නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. අදාළ සතුටුයි කට්ටියම ඉද්දී මේ විදිහට සූත්‍රයක් කරන්න ලැබීම. පාරායන වර්ගයේ නන්ද සූත්‍රය අද තියෙන්නේ 7 වෙනි සූත්‍රය. මේ මම දැන් අපි මේ පෙරේදා කතා කරා මේ ඉගෙන ගන්න සියලුම දේවල් සුතයක්. යම් කිසි කෙනෙක් යොමු වෙච්ච කෝණයක් තියෙනවද ඒ කෝණයට අනුව ඒ හිතීමට උපකාර වෙන්නයි මේ සුතයෙන් නිර්මිත ධර්මයේ අර්ථාන්විත භාවය වෙන්නේ. එතකොට එහෙනම් මේ සෑම දේශනාවකම තියෙන කාරණාව අර්ථාන්විත වෙන්න මේ ඒ සූත්‍ර පර්යායයට අදාළ පෙන්වන විදිහේ යොමු වීමේ ගතියක් අපි තුළ තියෙන තෝරන. ඒක නැතුව කවදාවත් ඒ සූත්‍රය අර්ථාන්විත වෙන්නේ නැහැ. එතකොට දැන් එහෙම හිතනකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් අර අපිට එහෙනම් මේ සූත්‍රය ඉගෙන ගත්තාය කියලා ඒකෙන් අපේ අර්ථාන්විත භාවයක් වෙන්නේ නැහැ කියන එක. එතකොට එනම් අපට අනිත් පැත්තෙන් පෙරලා ප්‍රශ්නයක් කරන්න පුළුවන් අපි අපේ කෝණය කොයි විදිහේ කාරණාවක්ද හදාගත යුත්තේ කියලා නේ. එහෙම අපට තීරණයක් කරගන්න බෑනේ. අපිම අපේ කෝණය හරි විදිහ හදාගෙන අපිම ඊට අදාළ විදිහ හිතන විදිහකට ධර්මයක් හම්බ වෙනවා අපි තුලින්ම එනවා කියන කාරණාව වෙන්නේ නැහැ. එතකොට දැන් මේ මම කරුණු දෙකක් කියලා දෙන්නම්. කියන්නේ කියන්නේ මේ දැනුම තුලින් සුතය තුලින් ප්‍රතිපදාව අර්ථාන්විත වෙන ක්‍රම දෙකක්. එක අපිට ඒ කියන්නේ යොමු වීම කියන එක හදාගත හැකි ක්‍රම දෙකක්. මොකද දැන් මම ගොඩාක් කලාවට මේ දවස් ටිකේම දේශනා තුළදී තමතනකදී පැහැදිලි කරා. ඒක තමයි ඇත්ත. නිවැරදිවම ඒ යමුව පැවිද්දටයි ගන්න පුළුවන් කියන එක. කියන්නේ පැවිද්දා කියන කාරණාවේදී වැඩගත් දැන් අපි මෙහිම මම උදාහරණයක් හැටියට කියන්නම්. ලක්මාලු යමද්දසිය අරගෙන. ලක්මාලුත් මට ලොකු යමු වීමක් තියෙනවා. අමද්දසියකිත් තියෙනවා. එතකොට අමද්දසියට යම් කිසි විදිහකින් මම කටයුතු කරනවා ඒක ලක්මාලට කරන්න බෑ. මොකද හේතුව ජීවිතේ කටයුත්තත් එක්ක වෙනම දේවල් තියෙනවා. ඒ කියන්නේ යොමු වීම කිව්වට අපට බාහිරින් සියල්ලම කැපවීමක් තිබුණාට තවත් දේවල් ටිකක් අහකින් තියෙනවා. එතකොට අර කරුණු කරන්න බෑ. එතකොට තවත් දේවල් ටිකක් අහකින් නැත්තම් අන්න එතනදී අපට යම් බාහිර කියන්නේ ධර්මයේ පොඩ්ඩක්වත් ජාව ගන්න නැතුව කියන අපි මේ ධර්මයේ කියලා කියන්නේ යම් විමුක්තිකාම චින්තනයත් එක්ක පෙන්නපු යථාර්ථවාදී හිතන විදිය තියෙනවා. ඒක පොඩ්ඩක්වත් ජාව ගන්න නැතුව අර ප්‍රඥාව කියන එක අඩු උනත් ගුණවත් භාවයේ කියන කාරණා ඉස්මතු වෙද්දී හදන්න පුළුවන්. ප්‍රඥාව අඩු උනත් ගුණවත් භාවයේ කියන එක ඉස්මතු වෙද්දී හදන්න පුළුවන්. මොකද ඊට පස්සේ යාට යම් මට්ටමකට දියුණු වෙන්න ධර්මයේ දෙන්න පුළුවන්. එතකොට ඒක සම්පූර්ණයෙන්ම පැවිද්දත් එක්ක තමයි තියෙන්නේ. ඒක ගිහි කෙනත් එක්ක කරන්න බෑ. මොකද එහෙම යමු වීමක් හදන්න අමාරුයි. ඒ බුදුරණවහන්සේ මුලින්ම සහ ගුරු ආචාර්ය සම්බන්ධය මුල් කාලේ ඒක තිබුණට වෙනම විනයක් හැටියට දාන්න ඕනෙ වුණේ නැහැ. ඊට පස්සේත් පවා බුදුරණවහන්සේ නිදහස් කරන කරුණු තියෙනවා මේ කෙනෙක්තරම ධර්ම අවබෝධයත් එක්ක. නැත්නම් ධර්ම අවබෝධ විතරක් නෙමෙයි හැම පැත්තම යොමු වීමත් එක්ක.
ඒතෙක් ඒ කාරණා බලෙන් හික්මවන්නේ. කියන්නේ හැබැයි කැමැත්තෙන්. බලෙන් හික්මවන්නේ හැබැයි කැමැත්තෙන්. එතකොට එයාගේ වෙනම පැත්තක් හැදෙනවනේ. දැන් ධර්මයක් අහලානේ යාලත් මහාන වෙන්නේ. ධර්මයක් අහලා මහාන වන ප්‍රතිපදාවට සම්පූර්ණ යන්නට ඕනේ. නමුත් නොයන නිසානේ, ඒ කියන්නේ ධර්මයක් අහලා ශ්‍රද්ධාවකින් වල මහාන වුණාට යමු නොවන නිසා තමයි අර මේ වගේ වැඩ පිළිලක් දෙන්නේ. එතකොට ඒ වැඩ පිළිවෙල තුලින් බුදුරණවහන්සේ පනවපු ශික්ෂාපද සහ සියලු දේවල් තුලින් අර හැදීම, ඒ කියන්නේ අර මොන ධර්මපරියාය දෙකට ගන්න කියන එක අපිට කියන්න බෑ. නමුත් අර හැදීම හැදෙනවා. ඒ හැදීම හැදෙනකොට අර ධර්මපරියායන් මේ හැදීමට අදාළ වෙන විදිහට කරුණක් ඉස්මතු වෙනවා නම් අන්න අර ධර්මපරියාය තුලින් ඊතර වීම, ඒ කියන්නේ ඊතර වීම සිද්ධ වෙනවා. ඔය එක ක්‍රමයක්. අනිත් ක්‍රමය තමයි ධර්මයක් අහන තැනදීම. කියන්නේ දැන් මම කියන්නේ ප්‍රඥාවන්ත, කියන්නේ යම් හිතන ගතියක් තියෙන. එතකොට දැන් මේ ඔක්කොමලා ගත්තොත්, ගොඩක් අය ගත්තොත් එහෙම පුදුම විදිහට හැම පැත්තෙම ධර්මයක් හොයලා තියෙනවානේ. විවිධ විදිහට. ඒ කියන්නේ හැම පැත්තෙම ධර්මයක් විවිධ විදිහට හොයලා තියෙනවා කියනකොට මේ හිතන ගතියක්, කියන්නේ යම් හිතන ගතියක් ජීවිතේ තියෙනවානේ. එතකොට මේ හිතන ගතියක් තියෙද්දී දැන් අපි ගත්තොත් එහෙම ඉදමෙව සත්‍යම් මොගමඤ්ඤං කියලා කොටු වෙන්න ඕන දහම්පරියායක් ඇහුණත් තව මදිපාඩුවක් තියෙන නිසා යම් හිවිල්ලක් එනවනේ. ඒ හිවිල්ලේදී අන්න අපි හිතමුකෝ මේ සුතය, මේ කියන්නේ ධර්මයේ දැන් නිවැරදිවම කාරණාව සුතය කියන කාරණාව පෙන්වනකොට ඒ පෙන්වන්නේ හිතන ගතියක් තියෙන කෙනෙකුට. නිකන් කෙනෙකුට නෙමෙයි. හැබැයි මේ සුතය ධම්ම යොමු වීම, අවබෝධ වීම මේ කතාව නෑ. මේ සුතය. දැන් එතකොට මේ සුතය යොමු වෙනකොට අපි හිතන ගතියකුත් තියෙනවා නම් මේ පෙන්නන සුතේදී හිතන ක්‍රමයක් හැදෙනවා. හැබැයි තමන්ට ගෝචරත්වයක් එන්නේ නෑ. ඉදමේව සත්‍යං කියලා läග ගන්න අවශ්‍ය වෙන විදිහ දෙයක් එන්නේ නෑ. හැබැයි ඒ කාරණාව එක්කම හිතන කෙනෙකුට හිතන ගතියක් එක්ක යම් සුතයක් තියෙන කාරණාවකින් සද්ධාරෝඥ සුවාකාර පරිවිතක දිටිනිඥානං කන්ති වලට ගෝචර නොවන හිතන ක්‍රමයක් ඉස්මතු වෙද්දී Tamanට බැහැ ගන්නත් විදියක් නැත්තම් එයා තුළ මොන වගේ දෙයක්ද ඇති වෙන්නේ. හැබැයි හිතන කෙනෙන්නේ එයාගේ අර යොමු වීමක් එනවා නේද? එයා තුළ යොමු වීමක් එනවා. ඇයි? එයාත් හිතන කෙනෙක්. අර කරුණ වලට දැන් හම්බ වෙනවා නම් යොමු වීමක් වෙන්න අවශ්‍යතාවයක් නැහැ. අපි මේ කරුණුවට හම්බ වෙනවා නම් යොමු වීමක් කියන අවශ්‍යතාවයක් නෑ. අපි කොහෙන්ද නතර වෙනවා. හැබැයි අර මේ කරුණු පහට අදාළ නැති නිසා අන්න යොමු වීමක් එනවා. එතකොට ඒ ගතිය හිතන බවක් තියෙනවා නම් අර සත්පුරුෂ භාවය කියන ගුණය වැඩෙන්නේ නැද්ද? හිතන ගතියක් තියෙනවා නම් යොමු වීමක් ඇති වුණාම මේ හිතන එක දැන් මම හිතන එක කියලා පෙන්නන්නේ. කලින් මම පෙන්නුවේ ගුණධර්මත් එක්ක හැදීගෙන යන වැඩ පිළිවෙල. මේ හිතන කාරණාව එක්ක. හිතන එක වුණාම අර කාරණාව එක්ක මේ ගුණධර්ම වැඩෙනවනේ. යොමු වීම, කීකරු භාවය, අවංක භාවය කියන්නේ අර තියෙන ගුණධර්ම ටික හැදෙනවා. මේක තමයි ප්‍රඥාවත් එක්ක. මම අර නිතරම කියන්නේ ගුණවත් අය ඉන්න පුළුවන් ප්‍රඥාව නැතුව. ප්‍රඥාවත් එක්ක ඉන්න බෑ ගුණවත් නැතුව. ගුණවත් අය ඉන්න පුළුවන් ප්‍රඥාව නැතුව. හැබැයි ප්‍රඥාවත් එක්ක ඉන්න බෑ ගුණවත් නැතුව. එහෙනම් අරයාගේ අර ඒ හිතීම ගොඩ නැගෙනකොට මේ ගුණය ඉස්මතු වෙනවා. එතකොට ඒ ගුණය ඉස්මතු වුණාට පස්සේ දැන් ටික ටික හැදෙනවා අර යමු වෙන්න ඕන ගතිය. එතකොට මේක හැබැයි අර ක්‍රමෙන් ඇති වුණා නෙමෙයි. මේව තියෙන කෙනෙකුට ඒ ක්‍රමයයි මේ ක්‍රමයයි දෙකම આવොත් මොකද වෙන්නේ? දෙකම આવොත් එයාගේ අර ප්‍රතිපදාව තුළ තියෙන යමු වීම සහ කියන්නේ ප්‍රතිපදාව තුළට අර්ථාන්විත භාවය වැඩි වෙනවා. හැබැයි මේකිනුත් යමු වෙනව නැත්තේ නෑ. ඒ වුණාට මේ දෙකම එකතු වුණාම තමයි ප්‍රතිපදාව අර්ථාන්විත වෙන්නේ. ඉතින් ඒ නිසා මේ සූත්‍ර පරියායක අපේට හිතන ක්‍රමයේ තුල ඒ කාරණාව ඇති කරගන්න පුළුවන්. එහෙම ඇති වෙනකොට අපි යම් කිසි විදියකින් නිවැරදිවම අපි හිතමුකෝ යම් දැන් සමහර දේශනා අහද්දී ලොකු සතුටක් ඇති වෙනවා. එතකොට ඒ ලොකු සතුටක් ඇතින් අපි හිතපු ක්‍රමයක් මොනවා හරි හිතපු විදියක් තියෙන නිසා එතකොට අන්නේ හිතන විදිහත් එක්ක යෙදීම ඒ බවටපත් වෙනවා. හැබැයි අර ඔක්කොම ටික ඇති වෙනවා. දැන් අපි උදාහරණයක් හරියට ගත්තොත්
බද්දකට සූත්‍රය. එතකොට අපි ඒ කාරණුව එක්ක අපි හිතපු විදිහක් තියෙනවා නම් දැන් අපි හදන්නේ හැම වෙලෙම කනට ඇහෙන සද්ද බවක් ගන්නනේ. අපි හැම වෙලෙම උත්සාහ කරන්නේ. හැබැයි අපි මේකත් එක්ක හිතන ගතියක් තියෙනවා නම් මේ කාරණාව කියද්දි එයාට කනට ඇහෙන බවක් අවශ්‍යතාවයක් නැහැ. මේ හිතන ගතිය නිසා ඊට අදාළවම දේශනාවක් කරන නිසා අර යමු වීම නැමීම අනුගත වීම කියන මෙන්න මේ කරුණු ඔක්කොම එක මට කන බවක් කියන එක එදෙන්නේ නැතුව අනර්ථානිත භාවය. අන්න එතන අර්ථානිත භාවය සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා අපට කිසිම බුද්ධ වචනයක් අපි මේ කාරණාව එක්ක දැන් අපි ගත්තොත් පාරායන වගේ අපි ආකිඥායතනෙ හුරු කරලා නැහැ. ඒ අපි කියන්නේ සමාපත්තිය එක්කනේ. හුරු කරලා නැහැ කියලා. දැන් මෙයාලා මේ අහන සමාපත්තිය එක්කද? නැහැනේ. මේ කතා කරන්නේ ධර්මයි. සමාපත්තියක කතා කරොත් එහෙම සමාපත්තිය කියන කාරණාව එක්ක මෙහිම බාහිර හා සම්බන්ධයක් වෙන්නේ නැහැ. ඒ නිසා කිසිම වෙලාවකදී අපි ගන්න හොඳ නැහැ පාරායන වගේ කතා කරනකොට මේ ආකින්චඤ්ඤායතන සමාපත්තිය ඉඳලා යහන්නේ. නැත්නම් ඒ සමාපත්තිය ගැන මේ කතා කරන්නේ නැහැ. ඒ වුණාම කතා කරන කාරණාවක් එදින්නේ නැහැ. එහෙනම් හරි දැන් එයාලටත් නෑ අපටත් නෑ. හරි. පාරායන වග්ගයටත් දැන් මේ ධර්ම පරියත්තික මෙතන ආකින්චඤ්ඤා සමාපත්තිය නේ. අපටත් නෑ. මෙයාලගේ හැබැයි ඒ සමාපත්තිය කරා යමුනේ ධර්මණයක් එක්කනේ. ආකින්චඤ්ඤායතන හිතන ක්‍රමයක් එක්කනේ. දැන් අපේ මේ හිතන ක්‍රම කොයි හරි ක්‍රමයකට සැකසিলা නැද්ද? සැකසিলা තියෙනවනේ. එහෙනම් මේ ප්‍රශ්න අපට අදාළ වෙන්නේ නැද්ද? අපට අදාළ වෙනවා. ඒ ප්‍රශ්නේ. හැබැයි අපට අදාළ නොවන ප්‍රශ්න තියෙනවා දැක්මත් එක කතා කරන්නේ. ඒ කියන්නේ ඔන්න සෝතාපන්න කෙනෙක්ගේ විග්‍රහයක් එක ඒ දැක්මත් එක්ක අහනවා. අනාගාමී සකදාගාමී කෙනෙකුගේ ඒ දැක්මත් එක්ක. ඒක අපට සාධාරණ නැහැ. මොකද එතකොට බාහිර කතන්දර මොකුත් නැහැ. ඒ කෙනාගේ දැක්මත් එක්ක තමයි මේ විග්‍රහය කතා කරන්නේ. ඒ දැක්ම කාටවත් නැහැ නේද? ඒ දැක්ම නැත්තම් අන්න එතෙන්ද හරියන්නේ නැහැ. නමුත් මේ අයගේ දැක්ම නැහැ කියන එක කතා කරන්න බෑ. ඉතින් ඒ නිසා දැන් අපි ගත්තොත් රාට්ටකනා ප්‍රජාහන නිස්සය ආදී දේශනා තුළ දැන් අපි මේ ධ්‍යාන සමාපත්තිය වලට ගිහිල්ලා විදර්ශනාවක් කරනවා කියන ඒ කෝණේ අපිට හැදෙන්නේ නැහැ. අපිට ඒක දැනුමක් විතරයි. මොකද ඒ කාරණාව නම් අනිවාර්යයෙන්ම සේක වෙන්නට ඕනේ. එතකොට තමයි ඒ ප්‍රතිපදාවට යන්නේ. ඉතින් ඒ නිසා අපි ඔය කාරණා ඔක්කොම එක දැනගත්තාම දැන් එතකොට අපට ආයෙත් පුළුවන් එහෙනම් මේ සේකය කිව්වා ඕනේ නැහැ නේ කියලා. නේ? එතකොට දැන් මේකේ පැත්ත වගේම ඒකේ පැත්ත තියෙන්න පුළුවන්. අපි ධර්මපරියයක් අහනකොට සේක වෙලා අපට බැයිද ඒ කාරණාවට අනුගත වෙන්නේ. අපි ධර්මපරියයක් අහගෙන ඉන්නකොට දැන් අපට හිතෙන්නේ හරි සේක වෙලා ඊට පස්සේ ඔන්න අහන්න ඕනේ මම එතකොට තමයි මට මේක හරියන්නේ. එහෙම අවශ්‍යතාවයක් නැහැ. ධර්මපරිය අහගෙන ඉඳි සේක වුණා නම් මම සේක වෙනව නෙමෙයිනේ. නේ? ඒක අහගෙන ඉඳි හරියට අනුගත වෙනවා නම් ඒ හිතන ක්‍රමයක් එක්ක ඒතොරේ දේශනාව අදාළ වෙන්නේ නැහැ. එතකොට දේශනාව අදාළ. එහෙනම් එකද බුද්ධ වචනයක්වත් ඒ පරියායක බලනකොට ඒ අයගේ කියන්නේ ඇතරම ඒ අයට අදාළ හිතන ක්‍රමයට මේක දුන්නේ කියලා අපට මේක අදාළ නැහැ කියලා අතහරින්න බෑ. අනිත් කාරණාව දැන් මම සූත්‍ර වර්ග දෙවිදිහකට කිව්වොත් සාමාන්‍ය ලෝකයේ ජීවත් වෙන විදිහ කතා කරනකොට බුදුරණවහන්සේ කතා කරන සම්පූර්ණයෙන් ඇත්ත පැත්තේ නෙමෙයි. දැන් අපි සාමාන්‍ය ලෝකේ ජීවත් වෙන්නේ නැද්ද? සාමාන්‍ය ලෝකේ ජීවත් වෙනවා. ඒ ජීවත් වීම හදාගන්න ඇත්ත පැත්තෙන් නේ. දැන් අපි හිතන්නේ මෝඩියෝන්ගේ පැත්තක් තියෙනවා මෝඩියන්ගේ පැත්තටයි සාමාන්‍ය ලෝක ජීවත් වීම. එහෙම එකක් නෙමෙයි සත්‍ය පැත්තේ. එතකොට එහෙනම් සත්‍ය පැත්තෙන් කතා කරා මේ සාමාන්‍ය ජීවිතීම කතා කරන එක අදාළයි. එහෙනම් එක බුද්ධ වචනයක්වත් ඉගෙන ගන්නීමෙන් අර්ථවත් වෙන්නේ නැති වෙයි කියන කාරණාව එන්නේ නැහැ. හැම බුද්ධ වචනයකින්ම ඊට අදාළ විදිහට අපේ ජීවිතය අර්ථාන්ත භාවයට අදාළ වෙනවා. ඉතින් මම ඊටික කිව්වේ ඇත්තරම දැන් ඔය සිද්ධිය දැන් මම එදා උපසිව සූත්‍ර කියද්දී මුලින්ම පැහැදිලි කරා හොඳට අහගෙන යමු වෙලා අහගෙන ඉන්න කියලා. ඒ යමු වෙලා අහගෙන ඉන්න තැනදී අපට අපේ හැදෙනවා. ඒ කියන්නේ හිතන ක්‍රමයේ හැදෙනවා. හිතන විදිය හැදෙනවා. අපට අර කියන්නේ එකක් හොයාගෙන මම අර ඊළඟ දෙකේ කිව්වේ වේදනාව අරගෙන මේක අනිත්‍යයි කියලා බලන එකට නැතුව යෙදීමේ වේදනාව අනිත්‍ය දැකීම සිදු වෙනවා. නේ? යෙදීමේ අනිත්‍ය දැකීම. එතකොට ඒක අහපුව අපට බලෙන් ගන්න දෙයක් නැහැ. ඉතින් ඒ නිසා ඒකට අපි ඉඩ දෙන්න ඕනේ. අන්න ඒක තමයි අනුගත වීම කියන්නේ. එතකොට දැන් මම අර ඉදාසන්නාසලට කියලා දුන්නේ
කියන්නේ අපි කියන්නේ මුලින් කිව්ව බලෙන් අනුගත වෙන කියන්නේ බලෙන් කියන අකමැත්තෙන් නෙමෙයි. අපි මුලින් හුරු කරනවා. එතකොට ඒක අනුගත වීම. ඒක අර ධර්මයකට යන ලොකු උපකාරයක්. කියන්නේ ඒකත් එක්ක තමයි යන්න තියෙන්නේ. ඒ වගේම දැන් මම මේ කියන කාරණාව අහගෙන ඉන්න කියලා. එතකොට අරක කැමැත්තෙන් අපි හිතලා අනුගත වෙන එකත් මෙතනත් අපි හිතලා තමයි නැත්තේ නැහැ. අපි හිතලා කැමැත්තයි දෙකම එක. හැබැයි අරකට වඩා තීරුවයි නේද? ඒ අනුගත වීම. එතකොට එහෙනම් හැබැයි ඒ අනුගත වීම වෙන්නේ නැහැ අනිත් අනුගත වීම දැන් මේ දෙක කියන්නේ අරක නැතුව මේක වෙනවා කියන එක වෙන්නේ නැහැ. අරකත් තියෙද්දි මේකත් වෙන්නේ. හැබැයි අරක යෙදෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒතකොට මේක එක යන්න පුළුවන්. ඒක නිසා මේ කොහෙන් ගත්තත් අපට අනුගත වෙලා යමු ඉලහනවා කියනකොට අනිවාර්යෙන් ප්‍රතිපදාව සිද්ධ වෙනවා. නන්දමානවක ගාථාත් හරි ලස්සනයි. බලමු අපි. මං කිව්වම කියන්න. අවධානයෙන් අහගෙන හිටියාම කියන වචන ටික මතක හිටිනවා. සන්ති ලෝකේ මුනයෝ ජනා වදන්ති තයිදං කතංසු ඥානූපපන්නං නෝමුනින් වදන්ති උදාහුචේ ජීවිතේනූපපන්නං අන්න දැන් මේ අහන මුනිවරයා කියන කාරණාව ගැන. එතකොට මුනි කියන කාරණාවක් යෙදෙන්නේ කොහොමද? හැබැයි මුනි බද්දේක රත්ත සූත්‍රෙත් කතා කරා සාන්ත මුනිවරයා කියන අර්ථය. දැන් මේකෙදී නන්දත් මුනිවරයෙක් නේද ලෝකේ පරියාය. නන්දත් ලෝකේ පරියාය මුනිවරයෙක්. අපි දැන් මේ පාරායන වගේ පුරාවටම කතා කරගෙන ආවා මේ අය තුල ඉදමේව සත්‍යම් මෝගමඤ්ඤම් කියන කාරණාව ධම්මිනියත් එක්ක ඉදිලා නැහැ. ඒ නිසා නැවත නැවත හොයන ගතිය තියෙනවා. එතකොට දැන් නන්ද මුනිවරයෙක් වුණාට, කියන්නේ ලෝකපරියාය මුනිවරයෙක් වුණාට නන්දගේතර කාරණාව හිම්ම තියෙනවා. නන්ද අහනවා සාන්ති ලෝකේ මුනයෝ ජනා වදන්ති තයිදං කතංසු. මේ ලෝකේ මුනිවරු ඉන්න බව මේ ජනයා කියනවා. ලෝකේ මුනිවරු සිටින බව ජනයා කියනවා. ඥානියෙන් උපන් අයද මුනිවරු කියලා කියන්නේ ඥානූපපන්නන්තේ මුනින් වදන්ති. එහෙම නැත්නම් ජීවත් වෙන ආකාරය අනුව ජීවත් වෙන විදිය අනුවද මේ මුනිවරයෙක් කියන කාරණාවක් උපදින්නේ. කොහොමද මේක තේරුම් ගන්නේ? ඥානියෙන් උපන් අයද ජීවත් වෙන විදිය. ඒතකොට ජීවත් වෙන විදිය කියලා කියන්නේ බාහිර කාරණාවනේ. ඥානි දැන් ඇත්තටම නන්දලාට ඥානයක් තියෙනව නේද? නන්දලාට ඥානයක් තියෙනවා. ඥානයකුත් තියෙනවා ජීවත් වෙන විදියකුත් තියෙනවා. ඔය දෙකම තියෙනවා. ඒ කියන්නේ ඥානයකුත් තියෙනවා මුනි භවෙ. අනිවාර්යයෙන් යම්කිසි ඥානයක් මුනි භවක තියෙනවා නම් ජීවත් වෙන විදිය මුනි භවක් වෙන්නේ නැද්ද? ජීවත් වෙන විදිය මුනි භවක් වෙනවා. දැන් එතකොට ඥානය කියන කාරණාව සැබෑම අර්ථාන්විත නම් ආය හොයන ගතියකට ඉඩක් නැහැ. එතකොට දැන් මෙයාගේ ප්‍රශ්නය තුල එන කරුණු තියෙනවා. ඒ කියන්නේ අපි ඥානයෙන් යුක්ත භවක ඉන්නවා කියන කාරණාව නැහැ කියන්නේ. මම ඥානයෙන් යුක්ත භවක ඉන්නවා කියන කාරණාව නැහැ කියන එක මේ ප්‍රශ්නේ තුලින් ගැඹෙනවා. මොකද එහෙම ඉන්නවනම් ඒ කාරණාව පිළිබඳ අවංක ප්‍රශ්නයක් මෙතන අහන්න ඕනේ නැහැ. එහෙනම් ප්‍රශ්නේ අවංක එකක් නෙමෙයි තමන්ගේ දේ තහවුරු කරගන්න තාර්කිකව කියන්නේ ඒ පැත්තට යන්නේ එකක් නේ. ඒ කියන්නේ ඉතර අර ගුණවත් භවයේ සත්‍යවාදී භවයේ උපරිම මේ අයගේ තියෙනවා. ඒකයි මේ කිම්ම කියනවා දැන් අනිත් ඒවා ගැන හැම එකම නැහැනේ අවබෝධ කරා කියන අවසානේ. නමුත් මේකේ අවසානයේදී කියනවා අවබෝධ කරා කියලා. ඒක රහත් කියලාම කියනවා. නන්දම කියන්නේ. ඔන්න එතකොට මුනිවරු ජීවත් වෙන්නේ මුනිවරු කියන්නේ ජීවත් වෙන ආකාරයෙන්ද ඥාණයෙන් උපන් අයද කියලා අහනවා මුනිවරු කියලා කියන්නේ. ඊළඟ ගාථා බුදුරණවහන්සේ දෙන උත්තරය න දිට්ඨියා න සුතියා න ඥානේන මුනීද නන්ද කුසලා වදන්ති විසේනිකත්වා අනීඝා නිරාසා චරන්ති ඒතේ මුනයෝති බ්‍රෝමි. ඔන්න මේකේ තව ටිකක් ඉස්මතු වෙනවා. තව කාරණාවක්. දැන් නන්ද බලන්න බුදුරණවහන්සේ මේ දකින්න විදිහනේ.
නන්ද මේ ප්‍රශ්න අහන විදිහේදී නන්දට තියෙනවා තව දේවල් වලට හොයන්න ඕනේ කියන කාරණාවක් තියෙනවා. ඒ වගේම ඥානයක් ඇති බවකින් යුක්ත මුනිවරයා කියන කාරණාව නන්දට තියෙනවා. ඥානයක් ඇති බවකින් යුක්ත මුනිවරයා. ඊළඟට ජීවත් වෙන විදිහෙන් යුක්ත වූ කෙනා මුනිවරයා. එතකොට මුනි කෙනෙක් ඉන්නවා ලෝකයේ ඥානාන්විතව. මුනි කෙනෙක් ඉන්නවා ලෝකයේ සුන්දර ජීවන පැවැත්මකින්. දැන් මේ කාරණා ටික ගත්තට පස්සේ ඊතර වීමක් කතා වෙන්නේ නැහැ. බලන්න බුදුරණවහන්සේ දැන් අපට එකපාරට ප්‍රශ්නේ අහපු පමණින්ම අපට ඒ කාරණාව ගන්න බෑ. ඒතර බුදුරණවහන්සේ කියන්නේ අපට බුදුරණවහන්සේ දුන්න කාරණාවත් එක්කත් තමයි කරුණ හරියටම ගන්න පුළුවන්. එතකොට බුදුරණවහන්සේ ඔන්න ඒකත් එක්ක උත්තර දෙනවා නන්දය දිට්ඨියෙන් කියන්නේ දැකීමෙන් සුතියෙන් ඇසීමෙන් නැත්නම් සුතයෙන් ඥානයෙන් දැකීමෙන් ඇසීමෙන් සුතයෙන් ඥානයෙන් දක්ෂ කෙනා කියන්නේ දක්ෂාය ඒ අය මුනිවරු කියලා කියන්නේ නැහැ කියනවා. ඒ කියන්නේ දැකීමෙන් සුතයෙන් ඥානයෙන් ඉන්න අය දක්ෂ කෙනෙක් කියන්නේ නැහැ ඒ අය මුනිවරු කියලා. ඒක වණ්ඩේ දැන් මේක අහනකොටම නන්ද අහන්නේ ඥාණයෙන් උපන්න කෙනානේ. බුදුන් වහන්සේ කියනවා දක්ෂ කෙනෙක් නම් ඥාණයෙන් උපන් කෙනෙක් මුනිවරයෙක් කියලා කියන්නේ නැහැ. දැකීමෙන් මුනිවරයෙක් කියලා කියන්නේත් නැහැ. ශ්‍රුතියෙන් මුනිවරයෙක් කියලා කියන්නේත් නැහැ. එතකොට ඥාණයෙන් කියන එක කිව්වා. දැන් දැකීමෙන් කියලා කියන කාරණාවෙදී මෙතන ගන්න තියෙන්නේ දැන් අහුවන් ජීවිත පැවැත්මෙන් කියන කාරණා. අන්නේ කාරණා. දැන් විතරතමත විඤ්ඤාත කියන එක නෙමෙයි. දැකීමෙන් කියන කාරණාව ගන්න තියෙන්නේ දැන් ජීවිත පැවැත්මෙන් කියලා එවනේ. ඒකෙන් මුනිවරයෙක් වෙන්නේ නැහැ. එතකොට දැන් අපිට එතකොට යන්න පුළුවන් එහෙම නැති අයත් මුනිවරු ඉන්නවනේ කියන එක. නෑ ඒක නෙමෙයි කියවෙන්නේ. දැන් අපි ගත්තොත් අම්බුක්ම සූත්‍රය ඊළඟට ඒ වගේ සූත්‍රයක් අපිට මතක් වෙන්න පුළුවන්. අර සාන්ත භාවයෙන් නැති යුක්ත කෙනා ජීවිත පැවැත්ම නැති යුක්ත කෙනා මුනිවරයා කියන්නේ නෑ. එතනත් අපි කියලා තියෙනවා ආයේ වෙන භාවත්වයකටත් දීලා. තවත් භාවත්වයක දීලා තියෙනවා. එතකොට මේ භාවත්වය ලැබෙන්නේ නැතිව කිසිදු ක්‍රමයක දැන් අපි මේක නැතුව තව එකක් තියනවා කියන කාරණාවට නැතුව තව එකක් තියනවා කියනකොට අපිට ආපහු තව පැත්තක් අල්ල ගන්නවා. ඒ පැත්තක් අල්ල ගන්න නැතුව භාවත්වයක් යමක් කියලා, ඒ කියන්නේ සැබෑම යුක්තිකයි මත වෙන්නේ නැහැ නේද? අන්න ඒ බව නොවෙනවා කියන එක. ඒ කියන්නේ මේ භාවත්වයක් මුනි ස්වરૂපයක් කියන එකක් ලැබෙනවා කියන එකක් කතා කරන්නේ නැති වෙන්නයි බුදුන් වහන්සේ වෙන්නේ. ඊළඟට දැන් අනිවාර්යෙන් ඥානියෙන් යුක්ත කෙනෙක් කියන්නේ මොනවා හරි සුත භාවයක් එක්ක නැතුව ඥානයකින් යුක්ත වෙන්න බෑනේ. එතකොට මේ කිසිදු කාරණාවකින් දක්ෂයෙන් යුක්ත කෙනා ඒ කිසි කෙනෙක් මුනිවරයෙක් කියලා කියන්නේ නෑ. විශේනිකත්ව අනේගා නිරාසා චරන්තියේතේ මුනයෝති භූමි අන්න පැහැදිලි කරනවා මොකද්ද? සේනාව දුරු කරලා. සේනාව දුරු කරලා දුක් රහිතව ආසා රහිතව යම් කිසි කෙනෙක් හැසිරෙනවාද අන්න යාට තමයි මම මුනිවරයා කියලා කියන්නේ. එතකොට අනීගං දුක ඉක්මවලා දුක් රහිතව ඊළඟට නිරාසා ආසාව රහිතව හැසිරෙන කෙනා සේනාව දුරු කරලා විශේනිකත්වයෙන් සේනාව දුරු කරලා අන්න ඒ කෙනාටයි මම ඒ අයටයි මම අන්න උන්ටයි මුනිවරයා කියලා කියන්නේ. එතකොට දැන් මේකෙදි ගත්තාම දැන් කවුද මේ සේනාව කියලා විග්‍රහ කරන්නේ නැහැ. දැන් ඒ කාරණාවක් අපි අලුතෙන් විග්‍රහ කරගෙන දැන් අපි ගත්තොත් එහෙම කෙලෙස් ආශ්‍රව ඊළඟට තව මොන හරි විග්‍රහ. ඒක අපේ දේවල් නෙමෙයි. දැන් මේ අනුගත වීමත් එක්ක ඉන්න නන්දට සේනාවක් හම් වෙනවා නම් ඒකමදිද? තව අලුත් සේනාවක් ලේබල් කරන්න ඕනේ. දැන් අපිට දෝතක සූත්‍රයේදී හම්බුනේ අර ඔගේ හැදපහරක් එක්ක හැදපහර භවයට හම්බෙලා. ඒ කියන්නේ එයාට හැදපහරක් එනවා කියලා වැටහිලා. එතකොට එහෙනම් මේ සේනාව කියනකොට අපට අර නම්ගුත් දාගත්ත සේනාවක් මෙතෙන් විවහාර කරන්න ඕනේ නැහැ. අපි දැනුමක් හැටියට යම් කිසි කෙලෙස් සේනාවක් ඉගෙන ගන්නවා ඒක හරි. ඒක දැනුමක් හැටියට. මම අර බාහිර සූත්‍රයේ පැහැදිලි කතමෝච බික්කේ කියලා විග්‍රහ කරනවා කියලා.
එතකොට හරි. හැබැයි මේ දැක්මක් හැටියට යොමු වීමක් හැටියට ඉන්න තැනදී සේනාව මොකද්ද කියලා අලුතින් විග්‍රහ කරන්න අවස්ථාවක් නැහැ. අලුතින් විග්‍රහ කරන්න දීමෙන්ම මේ ධර්මපරියාය තුළ වෙන අර්ථාන්විත භාවය. කියන්නේ අනුගත වීමේ යෙදීමේදී ඇතිවන ප්‍රශ්න කිරිලි ස්වභාවයට පටහැනියි. අලුතින් මේ සේනාව විග්‍රහ කරන්න කියනවා. ඉතින් ඒ නිසා සේනාව යෙදීම මොනවා හරි කරනවා. අපට ඔන්න ආශ්‍රවයන් වෙන්න පුළුවන්, කෙලෙස් එක්ක වෙන්න පුළුවන්, පැවැත්ම එක්ක වෙන්න පුළුවන්. අපට මොනවා හරි කාරණාවක යෙදෙනවා නම් අන්නේ සේනාව දුරු කරලා. එතකොට මේ සේනාව දුරු කිරීමක් වෙන්නේ ඒ දුරු කිරීමේදී ආශාව දුක ඔක්කොම ඉවරයි. දැන් එතකොට දැන් සාමාන්‍ය නිකන් ආශාව දුක දුරු කරනවා කියන කාරණාව කිව්වත් ඇතිනේ අපි දකින විදිහට. ආශාව දුක් රහිත බව දුරු කරනවා කිව්වොත් ඇති නේද කියන්නේ. අපි දන්නවා ආශාව තමයි දුකට හේතුව. එහෙනම් ඉතින් අපි ආර්ය සත්‍ය නුවණත් එක්ක ගත්තට පස්සේ දුක්ඛ සමුදය ආශාව නම් දුකට හේතු වෙන ආශාව දුරු කරා නම් හරියනේ. නමුත් ඒ කාරණාව විතරක් කිව්වේ නැත්තේ ආශාව කියලා දුරු කරන බවක් අත්‍යන්ත බව ලැබිලා තියෙනවා නේද? ඊළඟට සේනාවකුත් දුරු කරනවා කියලා කියනකොට දැන් අපිට භව ආශ්‍රව කියන කාරණාව අපි කොච්චර කතා කරත් අර්ථාන්විත වෙන්නේ නැහැ. මේ භව තණ්හාව කියන එක. කියන්නේ අපි හිතමින් දානවා මිසක් ඥානයකින් යෙදීමක් වෙන්නේ නැහැ. ඥානයකින් යෙදුණා නම් භව තණ්හාවක් කියලා ඉතර වෙනවනේ. ඥානයකින් යෙදීම නම් කියන්නේ කෘත්‍යයත් එක්කනේ. එහෙනම් ඒක අර්ථාන්විත වෙලා නැහැනේ. දැන් මේ අයට තණ්හා දුරු කරනවා කිව්වොත් එහෙම තණ්හාව කියන විග්‍රහය අර්ථාන්විත භාවයත් එක්ක යෙදීමේ තණ්හාව නැහැ නේද මේ අය? තණ්හාව කියන කාරණාවේ ලෝකයේ කියන්නේ විග්‍රහය අර්ථාන්විත භාවය. දැන් අපට යමක් වන්ද විග්‍රහ කරලා දෙන්න පුළුවන් මේකයි මේ කියන්නේ කියලා. දැන් මේ ධර්ම විනය ගත්තොත් එහෙම අකින්චඤ්ඤායන ධර්ම විනය ඒක පරිපූර්ණ වශයෙන් පත් වුණාට පස්සේනේ ඒකේ කිසිම අඩුවක් නැති වුණාට පස්සේනේ විමුක්තියටපත් වෙන්න පුළුවන්. එහෙනම් ඒ පෙන්වන කාරණාව අර්ථාන්විත භාවය කියනකොට තණ්හාව විග්‍රහ කරන්නේ තණ්හා ප්‍රහාණය කියනකොට ඒ කියපු එකේ අඩුවක් ඉතුරුලා තියෙන්න පුළුවන්. බෑනේ. එහෙනම් මේ ප්‍රතිපදාවේ කතා කරනකොට තණ්හා දුරු කරනවා කියන කාරණාව මේ ධර්ම විනයත් එක්ක යනකොට එයාලා ටික අත්දැකීමක් වෙලා නම් එයාලා ඇත්තටම එයාලාගේ විග්‍රහය තණ්හා දුරු කළා. එතකොට එයාලාගේ විග්‍රහය තණ්හාව දුරු කළා කියනකොට අරක විතරක් කියනකොට එයාලට හරි අර්ථාන්විත භාවයෙන් තණ්හාව දුරු කළා එයාලා. මොකද ඒ හොඳට තේරුම් ගන්නවා ඒ ධර්ම විනය තුල අංග සම්පූර්ණයි. ඒ ධර්ම විනය තුල අංග සම්පූර්ණයි. එතකොට ඒ ධර්ම විනය තුල විග්‍රහයක් තියෙනවා නම් ඒ විග්‍රහයේදී ආයුක්තියක් තියෙන්න බෑ. තව ප්‍රශ්නයක් නෙමෙයි අරට තියෙන්නේ. එතකොට ප්‍රශ්නයක් තියෙන්නේ හිතන ගතියත් එක්ක. එහෙම නැතුව පෙන්නපු ධර්ම විනය තුල වැරදි කියන එක නෙමෙයි. පෙන්නපු ධර්ම විනය වැරදි කියන එක නෙමෙයි තව එතනින් එහාට යනවා. එතකොට එහෙනම් ඒ ගතිය තුල එයාලගේ විග්‍රහය තණ්හාවක් නොවුනට ඒ ගතිය තුල අමුතු සේනාවක් එනවනේ. එහෙනම් එයාලට ඉදිලා නැද්ද? අමුතු මේ කියන්නේ අපි ගත්ත නොසන්සිඳිච්ච බවක් නැත්නම් අමුතු මේ තව සැනසෙල් නැති බවක් ඉදිලානේ. එතකොට සැනසෙල් නැති බවක් ඉදිලා තියෙද්දි අන්න ඒකම ඈඳලා ඒ කාරණාවම ඈඳලා තණ්හාව කියන්නේ භව තණ්හාවයි ඒකට පැවැත්මයි කියන්නේ කියලා වචනකින් ලේබල් කරලා ලැබෙන්න දෙන්නේ නැතුව ඒ ස්වභාවය පැවැත්ම බව අර්ථාන්විත කරා. දැන් අපි ගත්තොත් එහෙම අපට ඔන්න තණ්හා තුනයි කාම භවයි භව තණ්හා. දැන් අපි ඔන්න ওই තුනම දන්නවා. හැබැයි අපි හරියට ගත්තොත් තුනේම අර්ථාන්විත භාවය ඉදිලා නැහැ. තුනේම අර්ථාන්විත කියන්නේ කාමයේ අර්ථාන්විත භාවය ඉදෙනවා නම් කාම ඉක්මවන්නට ඕන. ඒතර කාම භව විභව කියන එකේදී මේ අයට මේකට භව තණ්හාව කියන්නේ මේකට පැවැත්ම තණ්හාව කියන්නේ කියලා වචනකින් Tamanට ලේබල් කරලා läග ගන්න දෙන්නේ නැතුව යෙදෙන විදිහේ සිදුවීමේ කෘත්‍ය තණ්හාව භව තණ්හාවක් බව ඉස්මතු කරනවා. එතකොට අන්න ඒකත් දුරු කරන්න කියනවා. ඒ තණ්හාවත් දැන් එතන දුක කියන කාරණාට දෙන්නේ අනීග කියලානේ. එතකොට ඒ දැන් සාමාන්‍ය ලෝකයේ දුක කියන වචනයට වඩා නීග කියන කාරණාවේදී කියන්නේ ඒ සමාජයේ භාවිතා වන විදි. එතකොට ඒකත් එක්ක අන්නේ නීග භව නැහැ. එතකොට දැන් එයාට නීග භවක් එදිනව නේ. එතකොට යෙදීමක් නික්මවන්න කියන්නේ. ඒ යෙදීමේ දෙන්නෙත් නැහැ, තණ්හාවේ දෙන්නෙත් නැහැ. අර සේනාව වයින් කරා. අන්නේ කෙනාට කියනවා මුනිවරයා කියන්නේ.
එතකොට ඔන්න ඒ ප්‍රශ්නේ හුවට පස්සේ ඒ ප්‍රශ්නෙට බුදුරණන් වහන්සේ ඉදිරිය උත්තර දුන්නා. ඊළඟට දැන් ඔන්න දිට්ඨියෙන් සුතියෙන් ඥාණයෙන් මේ වගේ මුනිවරයා කියන්නේ නැහැ කියලා දක්ෂයා කියනවා ඊට පස්සේ දැන් ඔන්න නන්දගේ හිතන විදිහින් මොන නන්දට ආයෙ ප්‍රශ්නයක් එනවා. එකක් කියන්නකො. යේකේචි මේ සමනා බ්‍රාහ්මනාසේ දිත්තේන සුතේනාපි වදන්ති සුද්ධින් සීලබ්බතේනාපි වදන්ති සුද්ධින් අනේක රූපේන වදන්ති සුද්ධින් කච්චස්සුතේ භගවා තත්ත යථාචරන්තා කච්චිස්සතේ භගවා තත්ථ යථාචරන්තා අතාරු ජාතිංච ජරංච මාරිස පුච්ඡාමි තං භගවා බ්‍රූහි මේ තං දැන් ඔන්න නන්ද ආය අහනවා. දැන් මුලින් කියපු කාරණාවේදී ඔන්න දිට්ඨිසුත මුත්මි කියන්නේ මේ වගේ මුනිවරයෙක් වෙන්නේ නැහැ කිව්වා. එතකොට ඊළඟ නන්ද අහනවා මෙහි යම්කිසි සමන බ්‍රාහ්මණ කෙනෙක් ඒකේච මේ සමන බ්‍රාහ්මනාසේ දෘෂ්ටියෙන්ද ශ්‍රුතියෙන්ද පිරිසිදු භාවයක් කියනවා. අන්න දැන් යම් සමන බ්‍රාහ්මණවරු ඉන්නවා. ඒ අය දෘෂ්ටියෙන් ශ්රුතියෙන් පිරිසිදු භාවයක් කියනවා. ඒ වගේම සීලබ්බතං වාපෝදන් සුද්ධි හික්මන වැඩපිළිවෙල එක්කත් පිරිසිදු භාවයක් කියනවා. අනේක රූපේන හදන්ති සුද්ධි තවත් නොයේක් ස්වરૂපෝ එක පිරිසිදු භාවයන් කියනවා. එතකොට මේ කියපු කරුණ ඔක්කොගෙම අදාළ වෙනවා යමක් ඇති තැනයි පිරිසිදු භාවයක් තිබිලා තියෙන්නේ. යම් භාවත්වයක් ඇති තැන ඒ භාවත්වයේ එකයි පිරිසිදු භාවයක් තියෙන්නේ. ඊතර වීමක් කියනවා. ඊතර වීමක් කියවෙන්නේ නැහැ. ඊළඟට අහන කාරණාව තමයි හිම් පිරිසිදු භාවය කියනවා. මේ විවිධ විදිහට පිරිසිදු භාවය කියනවා. භාග්‍යවතුන් වහන්සේගෙන් අහනවා භගවා භාග්‍යවතුන් වහන්සේ එහි ඒ ආකාරයෙන් හැසිරෙන වුන් ඒ කියන්නේ ඒ ධර්ම විනය. දැන් දිට්ඨියෙන් සුතියෙන් පිරිසිදු භාවය කියන සීලබ්බත පරාමාස සීලබ්බත වලින් සීක්මන ක්‍රම වලින් පිරිසිදු භාවය කියන නොඑක් ස්වરૂප වලින් පිරිසිදු භාවය කියන අන්නේ අය කියන්නේ ඒ කාරණාව එක්ක ඒ ආකාරයෙන්ම හැසිරෙන වුන් ජාති ජරා කියන මෙන්න මේ කාරණාවෙන් ඈතර වෙනවද කියලා අහනවා. තරණය කළාවුද කියලා අහනවා. ඒ කාරණාවයි. උත්තමයන් වහන්සේ මම මේ අහන ප්‍රශ්නේ මට භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ මට ප්‍රකාශ කරන සේක්වා කියලා ඉල්ලා සිටිනවා. එතකොට දැන් නන්ද ප්‍රශ්න අහන තැනදී නන්දට විමුක්තිකාය ප්‍රතිපදා කියලා ලෝකේ ප්‍රතිපදාවක් තියෙනවනේ විදිහට. නැත්නම් නෑනේ. දැන් බුදුරණවහන්සේගේ ප්‍රතිපදාවක් ලෝක කොහෙවත් තියෙනවද? ලෝකෙ කොහෙවත් නැහැ. එතකොට විමුක්තියක් හොයන අයගේ ප්‍රතිපදාව මෙන්න මේවා. මෙන්න මේවා. එතකොට දැන් මේවා නිකන් ඔහේ තියෙනව නෙමෙයි. මෙන්න මේ වගේ ප්‍රතිපදාවක් විමුක්තිය හොයන අයට පැහැදිලි කරනවා. දැන් ඒක යාගේ ඇතුලෙන් වෙන ප්‍රශ්නයක්නේ. දැන් අර අවසාන බුද්ධ ශ්‍රාවකයන් වහන්සේගෙන් මහාන වුණේ කවුද? සුබද්දනේ. එතකොට එයාත් ආවිල්ලා අහපු ප්‍රශ්නේ ඔකනේ. ඒ කියන්නේ ඒකේ කය ප්‍රතිපදා කියනවා මේ හැම එකෙම මේ වගේ විතර වෙන්න පුළුවන් නිවන් දකින්න පුළුවන් විමුක්ත වෙන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. එතකොට එහෙනම් මොන විදිහේ හිතන ක්‍රමයක් තිබුණත් ඒ ඒකේ කය දැන් අපි ගත්තොත් දැන් මෙයාලා මේ විමුක්තිකාමී ක්‍රමයට එක්ක අනුගමනය කරලා තියෙනවා. එතකොට එහෙනම් ඒකේ කය තවත් කියලා තියෙනවානේ. එතකොට දැන් ඒව කරලා නැහැනේ. එතකොට දැන් ඒවට ඒ වගේනොත් විමුක්ත වෙන්න පුළුවන්ද? ඒ කියන්නේ මේ විමුක්තිකාමී ස්වභාවය පිළිබඳව අහන ප්‍රශ්නේ. බුදුරණවහන්සේගේ ධර්මයක් එක්ක නැහැ. ඒ කිසිම ප්‍රතිපදාවක් ඇත්තටම ගත්තොත් එහෙම නිවැරදිව ගත්තොත් බුදුරණවහන්සේගේ ධර්මයේ තුලදී ශ්‍රුතයක් අල්ලගන්න තියෙනවා හැරෙන්න. අල්ලගන්න තියෙන ශ්‍රුතයක් හිතන්න ඕන ක්‍රමයක්. ධර්මයේ කියලා මෙන්න මේක තමයි සිදුවෙන එකේ න්‍යායාත්මක සංසිද්ධිය කියලා එකක් අල්ලගන්නේ නැහැ. එහෙම එකක් අල්ලගන්න තියෙනවා නම් ධර්ම පහුරක් වෙන්නේත් නැහැ. ඒ නිසා ශ්‍රුතයක්. දැන් මෙයාලගේ තියෙන්නේ ධර්ම විනය කියන කාරණාවෙන් ගත්තට පස්සේ අර ශ්‍රුතය කියන කාරණාව නෙමෙයි
ඒ කියන්නේ ධර්ම විනය ඇත්තටම ධර්ම විනය කියනකොට හරිනම් අර්ථයේ ප්‍රතිපදාත්මක කියන්නේ ඒක ප්‍රතිපදාත්මක වීමේදී ඊතර වීම සිදු වෙන්න ඕනේ නැත්නම් දැන් මෙතනදී තියෙන ධර්ම විනයේදී ඒක ඊතර වීම කියන කාරණාවක් සිදු වෙන්නේ නැතුව ඒ ධර්ම විනය භාවත්වයකට යනවා. බුදුරණාහිගේ ධර්ම විනයෙහිම භාවත්වයකට භව්‍යත්වයකට යන්නේ නැහැ ඊතර වීම සිදු වෙන්නේ. එතකොට නමුත් සුතය කියන කාරණාවක් අල්ලගන්න තියෙනවා. අනිත් කිසි දෙයක් අල්ලගන්න එකක් නැහැ බුදුරණාහි වෙනන දහමත් එක්ක. එතකොට එහෙනම් මෙන්න මේ කරුණු අල්ලගත්තාම ඒකට යමු වෙලා එහිම ඉන්නකොට ජාති ජරාවෙන් ඈතර වෙනවද කියලා අහනවා. එතකොට දැන් මේකේ තව එකක්. මේකේ බුදුරණාහිගේ ධර්මයේ කියලා අපි අලුත් එකක් දෙන්න කිව්වොත්. ඒක මේ වගේ වෙනම තව එකක් නේ. නේද? ඒක මේ වගේ වෙනම තව එකක් නේ. දැන් අර අනුරාධ ස්වාමීන් වහන්සේගෙන් අහන්නේ රහතන් වහන්සේ මරණින්මත් ඉන්නවද? කොහොම බුදුන් වහන්සේ දේශනා කරන්නේ නැද්ද? එහෙම දේශනා කරන්නේත් නැහැ. ඉන්නවද නැද්ද? එහෙම දේශනා කරන්නේත් නැහැ. ඉන්නෙත් නැද්ද? නැත්තේත් නැද්ද? එහෙම දේශනා කරන්නේත් නැහැ. ඔවගෙන් වෙන්වයි දේශනා කරන්නේ. එතකොට ඒ වගේ මෙව දේශනා කරන්න බෑ ඇත්තට. කෙනෙක් කාටවත් කතා කරන්න බෑ. ওই කරුණු හතරෙන් තොරව කතා කරන්න බෑ. ඒකට අව්‍යක්ත භාවයක් ඉස්මතු වෙනවා. දැන් හැබැයි එක පැත්තකින් ගත්තාම සාධාරණයි නේද? මේ ඔක්කොම නෙමෙයිනේ කියන්නේ. වෙන එකක් කියනෝනේ. හරිනේ. මේවා ඔක්කොක්වත් නෙමෙයි කියන්නේ වෙන එකක් කියනෝනේ. හැබැයි ධර්මයේ අර්ථ ධර්මයට අනුගත වීමක් සිදු වෙලාද? නැහැ. ධර්ම අනුගත වීමක් සිදු වෙලා නැහැ. අනුගත වීමක් සිදු වුණා නම් වෙන එකක් කියනවා කියන්න බෑ. එතකොට දැන් අපි ගත්තොත් එහෙම හරි දිට්ඨියෙන් සුතියෙන් සීලබ්බතයෙන් නොඑක් ස්වභාවයකින් එකක් නෙමෙයි බුදුන් වහන්සේ වෙන එකක් කියන්නේ. එහෙනම් එතන ධර්මයේ කියන කාරණාව සිද්ධ වෙලා නැහැ. වෙන එකක් කියනවා නෙමෙයි පෙන්වන්නේ නිවැරදි ක්‍රමය. එච්චරයි. නිවැරදි සත්‍යවාදී නැහැ. නැතුව අලුත් එකක් කියන්නේ නැහැ. අලුත් කිසිම දෙයක් කියන්නේ ඒක තමයි පච්චේපච්චුප්පන්න සූත්‍රයේ එහෙම පෙන්වන්නේ තිතාවා ධම්මක්‍රිසා ධම්මනියාමතා කියලා ඉදප්පච්චේත. එහෙම නැතුව අලුත් දෙයක් ඉස්මතු කරලා පෙන්වනවා කියන එක නෙමෙයි. එතකොට අලුත් දෙයක් වෙන්නේ ඒක ලෝකේ කතා කරන්නේ නැති එක. නිසා ඒකත් එක්ක ඒ කියන්නේ ඒකත් එක්ක කතා කරන විදිය අලුත්. එච්චරයි. කතා කරන විදිය අලුත්. ඒ කියන්නේ අර මායාවක් කියන්නේ. ඇයි අර මොකද ආවටණී මායාවට අල්ල ගන්නවා කියන්නේ. ඇයි ආවටණී මායාවක් කියන්නේ මේකේ මේ දෙන දේ හරියට වෙන්න මේකයි කියලා අල්ලගෙන කියන්න බෑ. දැන් අපි හිතමු වෙන කෙනෙක් අහගෙන ඉන්නවා ඒ කාරණාව මොකක්ද මේ කියන්නේ බලන්න. මේකට මෙච්චරේ මහාන වෙන්නේ මේවා වෙන්නේ ඇයි කියලා බලන්න. එතකොට එහෙම අල්ලගන්න යනකොට එහෙම දෙයක් කියලා එකක් යහගෙන ඉන්න කෙනාට ලැබෙන්නේ නැහැ. මෙන්න මේකටයි මේ කියන්නේ මේකටයි මේ කියන්නේ. එතකොට මෙහෙම යොමු වෙන්නේ එහෙනම් මොකක්ව 아무තු මායාවක් තියෙනවා. ඒ නිසා තමයි ආවටණී මායාවක් කියලා කියන්නේ. එතකොට එහෙනම් ඇත්තටම බුදුරණවහන්සේ ධර්මයේදී අලුත් වූ විග්‍රහයක් නෙමෙයි තියෙන්නේ ඇත්ත වූ විග්‍රහය. එච්චරයි. ඔන්න ඊළඟට බුදුරණවහන්සේ නන්දට මේ විදිහට උත්තර දෙනවා. ඒ ටිකමයි තියෙන්නේ. යේකේචි මේ සමන බ්‍රාහ්මනාසේ දිත්තේන සුතේනාපි වදන්ති සුද්ධින් සීලබ්බතේනාපි වදන්ති සුද්ධින් අනේක රූපේන වදන්ති සුද්ධින් කිංචාපි තේ තත්ථ යතහ වදන්ති නාතරින් සුජාති ජරන්ති බ්‍රූමි අරගාතාවම නෑ කියලා කියනවා. එච්චරයි. ඔන්න පැහැදිලි කරනවා බුදුරණවහන්සේ යම් කිසිමන බ්‍රාහ්මණ කෙනෙක් දෘෂ්ටියෙන් සුතියෙන් සුතයෙන් පිරිසුදු බව පවසනවා. හික්මන වැඩ පිළිවෙලින් පිරිසුදු බව පවසනවා. නොඑක් ස්වરૂප වලිනුත් පිරිසුදු බව පවසනවා. ඒ අය ඒවා සමග හැසිරුණාට ජාතියෙන් ජරාවෙන් ඊතර වන බවක් නම් මම පවසන්නේ නැහැ. ඒ අය ජාති ජරාවෙන් නම් ඊතර වෙන්නේ නැහැ. එතකොට කියපු ක්‍රමේ තුලම යම් දෙයක් හම්බෙලා යම් දෙයක් හම්බුණා නම් එතන ජාති ජරා මරණයෙන් ඊතර වීමක් වෙන්නේ නැහැ. එතකොට එහෙනම් මේ කාරණාවෙන් තේරෙනව නේද අපි මොන විදිහකට ධර්ම විනයක් ඉගෙන ගත්තත් ඒක ධර්ම විනයක් බවට පත් වෙනවා කියන කාරණාව අර්ථාන්විත වෙනවා නම් අර සූත්‍රයේ අර්ථය මේ විදිහට ලැබෙනවා. මේ සූත්‍රයේ අර්ථය මේ විදිහට ලැබෙනවා කියලා අර්ථය
අර්ථය තව කෙනෙකුට අර්ථාන්විත වෙන්න ඉස්මතු කරන්න ඕන මිසක් ලැබෙනවා කියන කාරණාව මෙන්න මේකයි කියලා කතා කරන්න බෑනේ. ඒක අර්ථාන්විත වෙන්න ඉස්මතු කරන්න ඕන. අර්ථාන්විත වෙන්න ඉස්මතු කරන්නේ දැන් ඒ කියන විදිහත් එක්ක ඒ මම අර කී පටන් ගන්නකොට මේ එක හිතන්න කියලා. එතකොට ඒ විදිහත් එක්ක අපට කියන විදිහ තුලම අපි තුල සම්පූර්ණ හැකියාව ගොඩ නැගුණට läග ගන්න බවක් ඉදිරිය නැහැ. කියන විදිහ තුලම සම්පූර්ණයෙන් අපේ අර්ථාන්විත භාවය අපේ කෝණයත් එක්ක කියමු නොවුනට හරි යම් මට්ටමකට මේ පරිය අහගෙන හිටියනම් එහෙම ඒකේ අර්ථාන්විත භාවයක් හැටියට läග ගැනීමක් වෙන්න එකක් එන්නේ නැහැ. තවත් හිතන්න එකක්මයි ඉස්මතු වෙන්නේ. එතකොට එහෙනම් දැන් මේ ටික කියනකොට නන්දගේ හිතන රටාව යොමු වෙන ගතිය දැන් මේ ඕනකමින් යහනේ බොරු ප්‍රශ්න නෙමෙයි යහනේ. ඒ ඔක්කොම සිදු වෙලා තියෙන උපරිම. දැන් මෙහිම කියන අය හැරෙන්න විමුක්තියක් වෙන ක්‍රම නැහැ. එහෙම තමයි තියෙන හැම එකක්ම. අනේක රූපේන කියලා කිව්වනේ. ආයෙත් කතා කරන්න දෙයක් නැහැ. නොඑක ස්වරූප. ඒතකොට නම් බුදුරණවහන්සේගේ ධර්ම විනේ තවත් ස්වරූපයක් වෙන්න බෑ. අර රාධගේ අනුරාධ ස්වාමීන් වහන්සේගේ අර විග්‍රහයෙන් තොරව තව එකක් තියෙනවා වගේ එකක් වෙන්න බෑ. තවත් ස්වරූපයක් වෙන්න බෑ. ඇත්තටම හිතන රටාව නිවැරදි කර ගැනීමක් විතරයි. හරියට හිතන රටාව අනුගත වුණා නම් දැන් අපි හිතමු මේ කාරණාව එක්ක අපි අහගෙන ඉද්දී අපිට සුත්‍රේ නිරවුල් කරගන්න යම් ප්‍රශ්න අහන්න පුළුවන්. අපි හිතන කෝණයක් තව ප්‍රශ්න අහන්න පුළුවන්. හැබැයි හරියටම අනුගත වුණොත් එහෙම ඒ කාරණාවට වෙන ප්‍රශ්නයක් එන්නේ නැහැ. හරියට අනුගත වුණා නම් ඒ අපේ හැදිච්ච විදිහයි හිතන කෝණයයි එක්ක දේශනාව අහගෙන ඉද්දි දෙක හරියට අනුගත වුණා නම් දැන් අපි ගත්තොත් එහෙම අස අනිත්‍යයි කියන එක මේ කාරණාවට අර කරුණ එක අනුගත වුණා නම් දැන් අස අනිත්‍යයි නම් නොපිහිටනම හැරෙන්නේ අස අනිත්‍ය වෙන්නේ කොහොමද කියන ප්‍රශ්නේ නෝද? දැන් මේකේ ස්වභාවය අස අනිත්‍යයි කියන එක සිදුවීමනේ. දැන් මේකට අනුගත වෙලා නම් ඉන්නේ අහගෙන යන තැන හරියට සිද්ධ වුණා නම් අස අනිත්‍යයි කියලා කියනකොට නොපිහිටනම හැරෙන්න අස අනිත්‍ය වෙන්නේ කොහොමද? ප්‍රශ්නේ නෑ නේද? එතකොට එහෙනම් මම අර මේ මට මතක නෑ එදාද කොහෙද පෙරේද කිව්වද ඊට කලින් කිව්වද කියලා සූත්‍ර දේශනා හැම එකම තියෙන සිදුවීම. මම කිව්වේ දැන් ඔන්න ගත්තොත් එහෙම ඇස රූප ඇහැට පෙනෙච්ච රූප දැනගත්තා චන්ද්‍රාගයෙන්. එතකොට අපට ඇහැට පෙනෙච්ච රූප චන්ද්‍රාගයෙන් දැනගත්තා මමත් ඉඳලා. වෙන විදිය නෙමෙයි කියන්නේ. අපට වෙන විදිය නෙමෙයි අහුවෙන්නේ පැත්තකමත් තියෙනවා ඒ කාරණාවර්තානිත වෙච්ච. දැන් වෙන විදිය කියලා නෑ. වෙන විදිය හම්බෙලා නෑ. වෙන විදිය වුණා නම් ඇස චන්ද්‍රාගයෙන් මේ දැනගත් එකක් එක්ක බෙදලා තියෙනවා කියලා මේ වෙන විදියට යමු වුණා නම් මේක නම් උනේ ඒ උන බව ලැබිලා නෙමෙයි තියෙන්නේ මේ වෙච්ච බවක් කියලා නෑ. ඒ දැන් කවුද මයින්නේ? අපට පැත්තක මම කිඳපු නිසා මේ කාරණා මයින්නේ. මෙන්න මේ අර්ථාන්විත භාවය. දැන් අර විදියට ඔන්න හිතාගෙන යද්දී මේක අර්ථාන්විත වෙනවා නම් දැන් ඔය කාරණාවට පිටින් කියන්න බැයිද වෙන්න මේක තමයි ඥානය කියලා. ඒක කියලා දෙනවා. අපි මේක ගන්න යනවා මම පැත්තකින්. මේක අර්ථාන්විත වුණා නම් විතර වෙනවා. ආය ලැබෙන එකක් නෙමෙයි. අස අනිත්‍යයි. තම් චක්කුස්මින් සති රූපේ උපචක්කු විඤ්ඤාණ තින්න සංගති පස්සු. මේ ඕවන ක්‍රමයක් ගත්තාම මේ හැම එකක්ම කියලා දෙනවා විදිහක් මිසක් මම අපේ නිර්වචන කෝණයකට දාගන්න විග්‍රහ නෙමෙයි. තව කෙනෙකුට කියලා දෙන්න ඕන විදිය. හැම එකම කියලා දෙන්න ඕන විදිය. හැබැයි මේක අර්ථාන්විත අනුගත වුණා නම් එයාට කියලා දෙන්න ඕන විදියක් අර එයාට වටහා ගන්න ඕනේ කියන කාරණාවක් ඉන්නවා. ඒ දෙකම ඉන්නේ නැහැ. සිදුවීම විතරයි. එතකොට ඔන්න එහෙනම් ඒ වගේන් ඊතර වෙන්නේ නැහැ කිව්වා. දැන් මෙයාගේ යොමු වීමත් හොඳටම තියෙනවා. වෙන කට්ටියන්ට දැන් යොමු වෙන විදියක් නැහැ. යොමු වෙච්ච තැනදී ඉඳලම විනායකගේ කාරණාව වෙන්නේ නැහැ කියලා කිව්වා. ඥානයක් ලබා ගැනීම වෙන්නේ නැහැ කියලා කිව්වා. එතකොට එහෙනම් දැන් එයාට තියෙනවා මේ සේනාවකුත් ඉදලා තියෙනවා.
දැන් මොන ප්‍රශ්නෙකුත් තේරුණා. දැන් ඒකත් එක්ක මොකද දැක්ම හැදෙනව නේද? අපට ඕනේ අසෝතාපන්න වුණා හරි. දැන් හරි ඊට පස්සේ ඔන්න රහත්. ඔය කාරණාවනේ. දැන් දැක්මක් හැදෙන්නේ නැද්ද මේ අනුගත වීමත් එක්ක? දැක්මක් හැදෙනවා. දැක්මෙන් සේනාව දකින්නට ඉතර වෙනවා. එච්චරයි. අපට දැක්මක් ඇති කෙනෙකුත් ඉන්නවා. ඇති කෙනා සේනාව 15 හරින විදියකුත් තියෙනවා. ඔකනේ. දැන් මේ කියන ක්‍රමයේදී අනුගත වීම උපරිම වුණාට පස්සේ අනිත් පැත්තේ ඔක්කොටම අයින් වෙලා තමන්ගේ පැත්තට ඉඩක් නැති වෙලා අනුගත වීමක් සිදු වෙනකොට දැක්මක් හැදෙන්නේ නැහැ. දැක්මක් හැදෙනවා. යෙදෙන විදිහේ ප්‍රශ්නිකුත් තියෙනවා. දැන් මේ දැක්මින් නිම යෙදෙන විදිහේ ප්‍රශ්න දකින්න තියෙනවා. ඒ දැක්මින් යෙදෙන විදිහේ ප්‍රශ්න දකින්න තියෙනවා. අන්න එතකොට ඉතර යනවා. ඔන්න එහෙම ඇහුවට පස්සේ තව ප්‍රශ්නයක් අහනවා නන්ද. මේ ગાත දෙකම එකම ප්‍රශ්නේ තියෙන්නේ. ඒකේචි මේ සමන බ්‍රාහ්මනාසේ දිත්තේන සුතේනාපි වදන්ති සුද්ධින් සීලබ්බතේනාපි වදන්ති සුද්ධින් අනේක රූපේන වදන්ති සුද්ධින් තේචේ මුනි බ්‍රූසි අනෝගතින්නෝ අතකෝචරහි දේව මනුස්ස ලෝකේ අතාරි ජාතිංච ජරංච මාරිස පුච්ඡාමිතං භගවා බ්‍රූහි මේතං ගාථා දෙකකින් නන්ද ප්‍රශ්නය අහනවා. අර පළවෙනි එකේ තියෙන යම් කිසි සමන බ්‍රාහ්මණ කෙනෙක් දෘෂ්ටියෙන් අසුතයෙන් පිරිසිදු භාවය පවසනවා. හික්මෙන වත පිළිවෙතින් හික්මෙන පිරිසිදු භාවය පවසනවා. නොයෙක් ස්වરૂප වලින් පිරිසිදු භාවය පවසනවා. ඊළඟට අහනවා මුනිතුමනි මුනිතුමාණෙනි ඔවුන් ඒකාන්තයෙන් හැඩපහරින් ඊතර නොවන්නේ නම් තේචේ මුනි බ්‍රෝසි අනෝගතින්නෝ ඒකාන්තයෙන් මේ හැඩපහරින් ඔවුන් ඊතර නොවන්නේ නම් එකල්ලි දෙව් මිනිස් සහිත මේ ලෝකේ කවර කෙනෙක් නම් මේ ජාති ජරා මරණයන්ගෙන් ඈතර වෙනවද? මම මෙන්න මේ ප්‍රශ්නේ නේ වහන්සේගෙන් අහනම ප්‍රශ්න කරනවා මට මේක වදාරන්න. දැන් එහෙම ඈතර වෙන්නේ නැත්තම් දැන් බලන්න අර අසරණකම යමුව ඒ සියල්ලක්ම එක ගිහිල්ලා කවුද එහෙනම් මේ ජාති ජරා මරණ මේ ලෝකෙත් මේ දිව්‍යයන් සහිත මේ ලෝකෙ ඈතර වෙන්නේ? ඔන්න ඒ කාරණා දැන් බලන්න මේ ප්‍රශ්නේ තුලදී තියෙනවා අර යෝනිසෝ මනසිකාරය කියන එකේ අර්ථානිත භාවය. ඇයි? දැන් අර ඔක්කොම අයින් වෙලා කිසිදු විදියක් නැතුව යමු වීමත් එක්ක එතනින්මයි දැන් ගන්න යන්නේ. කිසිදු විදියකින් මේ පැත්තේ දැන් මේ තමන්ගේ පැත්තේ තියෙන කිසිදු දෙයක් දැන් එදිලා නැහැ. අන්‍ය අය ගැනත් ඉස්සලා නැහැ. තමන්ගේ පැත්තෙන්වත් එදිලා නැහැ. තමන්ගේ දැන් ප්‍රශ්නිකුත් තියෙනවා. හැබැයි මේ විදිහට යමු වෙන අර ප්‍රශ්නය කියන කාරණාව යොමු වීමත් එක්ක මොකද වෙන්නේ? සහැල් වෙනවා. සහැල් වෙලා අන්නර දැක්ම කියන කාරණාවට සම්පූර්ණයෙන් අනුගත වෙනවා. දැන් අහන්න එතකොට කොහොමද කවුද එහෙනම් වෙන මේ කවරෙක්ද මේ ලෝකයක එහෙම හැසිරෙන්නේ ජාති ජරා මරණ ඉක්මවීම සඳහා? ඔන්න බුදුරන් වහන්සේ වදාරනවා නාහං සබ්බේ සමන බ්‍රාහ්මනාසේ ජාති ජරාය නිවුතානි බ්‍රූමි යේසුද දිත්තංව සුතං මුතං වා සීලබ්බතං වාපි පහාය සබ්බං අනේක රූපම්පි පහාය සබ්බං තන්නං පරිඤ්ඤාය අනාසවාසේ තේවේ නරා ඕඝ තින්නෝති බ්‍රූමි. ඔන්න දැන් පැහැදිලි කරනවා. දැන් මේ අහුවනේ කවරෙක්ද එහෙනම් කියලා. දැන් එතකොට යමු වීමත් උපරිමේ තියෙනවා අනුගත වීමත් උපරිමේ තියෙනවා. එතකොට දැන් අර ඊතර වෙන්න බෑ කියන කාරණාවක් නැත්තම් මේක නිෂ්පලයි කියන කාරණාවකුත් ඉඩක් ඉන්නේ නැති වෙන්න සම්පූර්ණයෙන්ම කියන්නේ සැබෑ මුනිවරු කියන අයත් පිරිසක් ඉන්නවා කියන කාරණාවත් එක්කම බුදුරණවහන්සේ පැහැදිලි කරනවා මම කියන්නේ නැහැ කියනවා මම හැම මුනි කෙනෙක්ම හැම මුනිවරයෙක්ම ජාති ජරාවෙන් වැහිලා ඉන්නේ කියලා කියන්නේ නැහැ. සබ්බේ සමන බ්‍රාහ්මණ
සියලු සමන බ්‍රාහ්මණවරු ඒකින් වැහිලා ඉන්නවා කියලා කියන්නේ නැහැ. දැන් මෙයා අහපු කාරණාවක් දැන් සමන බ්‍රාහ්මණවරු කියනකොට සමස්තයටම අයිතිනේ. දැන් නොයෙක් ස්වરૂප වලින් කිව්වත් ඒකත් අයිති. ඒතන නොයෙක් ස්වરૂපයක් කියනකොට බුදුරයන් වහන්සේගේ ධර්මයකුත් අහලා නැති තැනදී තවත් ස්වરૂපයක ධර්මයක් කියන එකක් විතරයි නේ. අර අනේක රූපං කියන කාරණාවට බුදුරන් වහන්සේ වයි තියෙනවනේ. එතෙන් අහලා නැහැ. එයාට අයිති වෙනවා. එතකොට එහෙනම් ඒ කාරණාව නිශ්‍රභාව වෙලා මේ ශාසනයේ යොමු වීමක් ඇති බව. කියන්නේ එයා නොඑක් ස්වභාවයෙන් පෙන්වන මුනිවරුනේ. හැබැයි ඒ මුනිවරුන් හැබැයි එයාට ඒ ස්වરૂපයේ මුනිවරුගේ ධර්මයේ ලෝකයේ ඉද්දි වෙනම වුණාට, කියන්නේ වෙන දෙයක් වුණාට එයාට අර්ථාන්විත වෙලා නැහැ. ඒ නිසා ඒ කාරණාව තහවුරු වෙනවා. අර දැන් බුදුන් වහන්සේ ගත්තොත් එහෙම මේ මොකද්ද? චූලසේනා සූත්‍රයේ පැහැදිලි කරනවානේ. මෙහිම තමයි පළවෙනි ශ්‍රමණය, දෙවෙනි ශ්‍රමණය, තුන්වෙනි ශ්‍රමණය. මේ පරිබාහිර ශාසනයක නැහැ. එතකොට දැන් එහෙනම් කිසිදු ශාසනයක නැහැ. හැබැයි නන්දහව ප්‍රශ්නේදී බුදුරන් වහන්සේගේ ශ්‍රාවක ඒ ශ්‍රමණ බ්‍රාහ්මණ කෙනෙකු සියලුමයි අයිති. එතකොට දැන් ඉන්න කෙනෙකුට යොමු වෙලා තියෙන්නේ. දැන් සියලුමයි අයිති කියලා ගත්තට පස්සේ යොමු වෙන්න කෙනෙක් නැහැනේ. යොමු වීමට යන්න තියෙන දැන් අපි ගත්තොත් එහෙම හරි මේක ඊතර වීමනේ ආයි තව කවුරුත් ඉන්නවා කියලා මනින්නේ නැහැ යොමු වෙන්න ඕනේ නැහැ. දැන් තව කවුරුත් ඉන්නවා කියලා දකින්න නැත්නම් මම නොදෙන්න දැන ආයි යොමු වෙන්න ඕනේ නැහැ. හැබැයි යොමු වෙන්න එහෙනම් උතුම් පිරිසක් ඉන්නට ඕනේ. එහෙනම් එහෙම මූලිකව යොමු වීම කියන තැන දැන් බලන්නකෝ ඔක්කොමලා යොමු එහෙම නැහැ කියලා කියනකොට එහෙනම් දැන් අර කරුණ ටිකත් අහවුරු කරලා ඔක්කොමලා එහෙම නිදහස් නැති කට්ටිය නෙමෙයි කියලා කියනකොට මෙහෙම කියන කෙනාගේ ස්වභාවයට තවත් යොමු වෙනවද නැද්ද? එහෙනම් මේ ඔක්කොම දන්නවනේ. එහෙනම් අනිවාර්යයෙන්ම අර අපි කතාවට අහලා තියෙන්නේ මේ මිහිඳු මහරහතන් වහන්සේ මෙයාගෙන් ඇහි ප්‍රශ්න දේවාම්පියසතිතුමාගේ මේ අඹගහ හැර වෙන ගස්තියද ওই විදිහට අහන ප්‍රශ්නේදී අර ඒ කියන්නේ කතාවේ ඒ කාරණාවේ අර ප්‍රශ්න ඒ කියන්නේ හිතන විදිහේ අර්ථාන්විත භාවයන්නේ තියෙන්නේ. එතකොට එතන හිතන විදිහේ අර්ථාන්විත භාවය එදෙනකොට දැන් හිතන ක්‍රමයමනේ සම්පූර්ණයෙන් තියෙන්නේ. එතකොට යම් හිතන කෙනෙක් ඉන්නවා නම් ඒ හිතන කෙනාට අනිවාර්යෙන් එයාගේ කුලක එයාගේ දැක්මට සීල සමන බ්‍රාහ්මණවරු කියලා අයිති දේ බුදුරණවහන්සේ සහ ශ්‍රාවකුත් අයිති. ඔක්කොම පරිශීලන කරනවා නම් එහෙනම් ඒතර මොකක් කරන්න ඕනේ නැහැ කියන්නේ. හැබැයි ඊළඟට අහන කාරණාවේදී නෑ ඉන්නවා කියනකොට අර හිතන කෝණේ එයාගේ හිතන කාරණාවත් එක්ක වෙන කෙනෙක් වෙන්න බෑ නේද? වෙන කවුරුත් වෙන්න බෑනේ එහෙමයි. අන්න එහෙනම් ඒ යමු උපරිම වෙනවා. මම එහෙම කියන්නේ නැහැ කියන ජාත්‍යරා මරණයන්ගෙන් හැම කෙනාම ජාත්‍යරා මරණයෙන් වැසුණායි කියලා. යේ සූද දිත්තංග සුතං මුතංවා සීලබ්බතං වාපි පහය සබ්බං අනේක රෝමේන පහය සබ්බං. අන්න මෙහිම යමෙක් අන්න එතනදී ඒ කියන කාරණාවේදී මෙහිම යමෙක් කියනකොට අහපව කරන්න කියන්නේ ඔය දැන් ඔයාලට කියලා පස්සේ කරන්න පුළුවන් හරි දැන් ඒ නිසා මේක ඉගෙන ගන්න ඔය කාරණාව තුළදී කියවිලා ඉවරයි නේද මේ ධර්මයේ අර්ථය නැහැ කියලා. ධර්මයක් කියවන ඔයා දැන් අහලා හරි දැන් ඊට පස්සේ ඔයා මේක පස්සේ ගිහිල්ලා කරන්න කියනකොට කිව්වේ ධර්මයක් නම් එහෙම කියන්න පුළුවන්ද? බෑනේ. කිව්වේ ධර්මයක් නම් ඒ ධර්මයේ අර්ථය වැහෙනවා අර කාරණාව කියනකොට. එහෙනම් සම්පූර්ණයෙන් කතා කරන්න තියෙන ධර්මාර්ථය නම් ධර්මාර්ථයෙන් කතා කරනවා. මෙහිම. ඒතකොට දැන් මෙහිම කියනකොට යෙදීමත් එක්කම. යෙදීම කියන කාරණාවත් එක්ක. ඒතකොට මෙහිම කියන්නේ ඒතකොට මෙහිම යෙදීම කියන්නේ. යම් කිසි කෙනෙක් යමෙක් මෙහි යමෙක් කියන්නේ යෙදීමත් එක්කම දෘෂ්ටියෙන්ද, සුතයෙන්ද, මුතයෙන්ද ඒ වගේම හික්මෙන වතපිලිවෙතේ වැඩපිලිවෙලින්ද කියන්නේ මේ සියල්ලක්ම දුරු කරලා නොයෙක් වූ ස්වરૂප කියන කාරණාවලුත් නොයක් සියල්ලක්ම දුරු කරලා දැන් බලන්නකෝ එතකොට දැන් අපි ගත්තොත් එහෙම නන්දට එයාගේ ගුරුවරයා ගමුකෝ බාවරී කියන කාරණාවේ ධර්ම විනයක් කියන්නේ කෙනා කියන කාරණාව ඔක්කොම ඉදලා තියෙන්නේ ධර්ම විනයත් එක්කනේ බැදලා දැන් මේ කෝණියත් එක්ක. එතකොට දැන් මේ ධර්ම විනයන් එකකටවත් ඉඩක් නොවෙනවා කියනකොට තවත් වූ කෙනෙක් තවත් වූ පිරිසක් කියන කාරණාවක් එක්ක සම්බන්ධයක් ඉන්නේ නැහැ.
එතකොට කිසිදු කාරණාවක මනින්න විදියක් නැහැ. අන්න අර කට්ටිය මෙන්න මේ කට්ටිය යාලා කියන්නේ හරිද දන්නේ මෙයාලා කියන්නේ ඒ කිසිදු කතාවකට එන්න ඉඩක් නැහැ. එතකොට අන්න ඒ සියලුම දේවල් ප්‍රහාණය කරලා සියලුම දේවල් ප්‍රහාණය කරලා තණ්හං පරිඤ්ඤාය. දැන් තණ්හාව තවත් ඉස්මතු කර කර පෙන්නනවා. තණ්හාව පිරිසිදු දැනගෙන පරිඤ්ඤාය තණ්හාව. දැන් එතකොට මෙහිමනේ. එහෙනම් මෙහිම යෙදීම කියන කාරණාවක් එක්ක තණ්හාව පිරිසිදු හේමනේ කරන්න තියෙන්නේ. අන්න ඒක පිරිසිදු හොයලා අනාසව ආශ්‍රව රහිතව. එතකොට බලන්න එහෙනම් අර සේනාව කියන කාරණාව දැන් අපි නම් ආශ්‍රව කියනකොට අපිට තියෙනවා මේ කාමාශ්‍රව, භවආශ්‍රව, විද්‍යාශ්‍රව. ආශ්‍රව කියන්නේ මෙව්වයි ආශ්‍රවවල හැදෙන්නේ මෙහෙමයි අවිද්‍යාවෙන් කියලා අපි ලොකු දැනුම් සම්භාරයක් තියෙනවා. දැන් නන්ද දන්නවද? නන්ද දන්නේ නැහැ. නන්ද හැබැයි ආශ්‍රව කියන එක දන්නේ නැද්ද? ආශ්‍රව කියන එක දන්නේ නැත්නම් කතා කරන්න බැරි වෙනවා. ආශ්‍රව කියන කාරණාවේ අර්ථානිත භාවය නන්දට එදෙනවා. අර්ථානිත භාවයේ එදෙන්නේ එතකොට ඒ සිදුවෙන්න මෙහෙමනේ සිදුවෙන විදිහත් එක්කනේ. අන්න ආශ්‍රව ස්වභාවය. අන්න ඒ ආශ්‍රව ස්වභාවය එන මේ තණ්හා පිළිසින් දකිනකොට ආශ්‍රව රහිත වෙලා අනාශ්‍රව වෙලා ආශ්‍රව දුරු කරලා අන්න ඒ පුජ්‍යලයන් අන්න ඒ අය මේ සැඩපහරින් ඊතර වුණ ඒකාන්තයෙන්ම සැඩපහර තරණය කරලා අය බවයි කියන්නේ කියනවා. අන්න ඒ අය ඒකාන්ත සැඩපහර තරණය කරනවා. දැන් ඉවරයි. අනිත් එක බුදුරණවහන්සේ එකක් නෙවෙයි. දැන් බලන්න මේ ටික කියනකොට රහත් වෙලා ඔන්න ඊළඟ ගාතාවෙන් කියනවා. දැන් අර එහෙම බලන්න රහත් වෙන්න කාලයක්, සෝතාපන්න වෙන්න කාලයක්, දැක්ම හැදෙන්න කාලයක්. දැන් ඒ කතා එකක්වත් නැහැ. දැන් මෙයාගේ එකක් තියෙනවා මම අර මුලින් කිව්වේ හිතන ගතියක් හොඳට ඉස්මතු වෙද්දී එවැනි කෙනෙකුට හිතන්න ඕන ධර්මයක් කතා කරද්දී ඉදෙන කාරණාවක් එක්ක ඒක එක්ක හිතීගෙන එනකොට ගුණවත් භාවයත් උපරිම වීමයි යමු වීමයි කියන කාරණා මේ සියල්ලක්ම සිදු වෙලා ඒකටම අනුගත වෙනවා, ඊතර වෙනවා. ඔන්න දැන් නන්ද බුදුරණවහන්සේට මෙහෙම කියනවා. ඒතාභිනන්දාමි වචෝ මහේසිනෝ සුකිට්ඨිතං ගෝතම නූපදීකං යේසුද දිත්තං ව සුතං මුතං වා සීලබ්බතං වාපි පහාය සබ්බං අනේක රූපම්පි පහාය සබ්බං තන්නං පරිඤ්ඤාය අනාසවාසේ අහම්පිතේ ඕග තින්නෝති බ්‍රූමීති අහම්පිතේ ඕග තින්නාති බ්‍රූමීති. ඔන්න දැන් නන්ද කියනවා මහරිෂීන් වහන්සේ මහරිෂීන් වහන්සේ ඒ වචන තුල තියෙනවා අමුතු වටිනාකමක් එක්ක ගැඹිච්ච අර්ථයක්. මහරිෂීන් වහන්සේ නුඹවහන්සේගේ වචනේ මම සතුටින් අනුමෝදන් වුණා. බුදුරන් වහන්සේගේ වචනය ප්‍රතිපදාව හතුටින් අනුමෝදන් වෙනවා කියනකොට ලැබෙන එකක්ද? නෑ. ඒතර බලන්න දැන් මම එදා කිව්ව විදිහටම කිව්වොත් එහෙම පංච උපාදානස්කන්ධ පටිසමුප්පාද ධාතු ආයතන විග්‍රහ. බොජ්ජංග ආරේෂ්ඨාංග මාර්ග විග්‍රහ. අපි ඉගෙන ගන්න පදයකින් ඉගෙන ගන්න අර්ථාන්විත භාවයට දෙන්න ඕන කාරණාව පදයකට කොටු වෙන බවක් කිසි දෙයක් නැහැ නේද? ඒ පද විග්‍රහ එකක්වත් නැහැ. යෙදීමත් එක්ක මේ කතා කරපු දේ සක්කාය නිරෝධ ප්‍රතිපදාවන්නේ. සක්කායකට ඉඩක් නොවන බව. මේ මුල් සියලුම ගාථා ටිකෙන් සක්කායකට ඉඩක් නොදෙන. මුනිවරු කියන්නේ ඥාණයෙන් උපන්න අයද? ඥාණයෙන් උපන්න අයද නැත්නම් ජීවිත ප්‍රයත්න එක්කද? එතන යෙදෙන සක්කායට ඉඩක් දුන්නේ නැහැ. ඊළඟට දිත්තයෙන් ශ්‍රීලබ්බතෙන් ඒකෙන් මුනිවරයෙක් කියලා අනෙක් ඒවන් කියන්න පුළුවන් නේද? ඒකට තනක් දුන්නේ නැහැ. ඊළඟට එහෙමත් නැත්නම් එහෙමයි නැද්ද කියලා අහුවා. ඒකට තනක් දුන්නෙත් නැහැ. එතකොට මේ සියල්ලක් මේ කතා කරාට පස්සේ ප්‍රතිපදාවෙන් සක්කාය නිරෝධය අර්ථාන්විත වෙනවා. අපට ආපහු සක්කාය නිරෝධය කියන එක පංච උපාස්කන්ධයක් කෙනෙක් අල්ලගෙන විදර්ශනා කරනවා කියන කාරණාව කතා කරන දෙයක් නැහැ. මම මේ වචනේ ඊටාම හතුටින් මහරිෂින් වහන්සේගේ වචනේ මම ඊටාම හතුටින් අනුමෝදන් වෙනවා. මේ මහා හතුටින් අනුමෝදන් වෙනවා. ගෞතමයන් වහන්සේ උපදී රහිත බව. දැන් උපදී කියන එකට අපටත් තව වචන අපට උපදී වලට විවිධ අර්ථකථන ඕනේ. ඒතකොට දැන් උපදී කියන එකක් කියලා දුන්නේ නැහැ.
එතකොට උපදි කියන එක. එතකොට බලන්න මේ භාෂා සමාජීය භාෂා විවහාරයේ ඒවට අර්ථ තිබිලා තියෙනවා. එතකොට මේ උපදි කියන එක නැති බව නූපදි. උපදි ඉක්ම වීම. ඒ කියන්නේ ලැබීමක් නොයදීම. කිසිදු විදියකින් ලැබීමක් නොයදීම. එතකොට ඒ කියන්නේ හරි නේද? ලැබීමක් කිසිදු විදියකින් ඉදුනේ නැහැ කියපු කරුණ එක. එතකොට දැන් නූපදීක බව කියනකොට අපට උපදි බවක් නැහැ කියලා ලැබෙන්නේ නේද ලැබෙන්නේ? නූපදීක කියනකොට උපදි නැහැ කියනකොට උපදි භවයේ විග්‍රහයක් හම්බෙලා උපදි භවයේ විග්‍රහයේ නැති බව ලැබෙනවනේ. උපදි කියන එකේ වචනේ අර්ථාන්විත භාවයේ යෙදුනහම ලැබීමක් යෙදෙන බව ලැබීමක් නොයෙදීමක්නේ සිදු වෙලා තියෙන්නේ. දැන් උපදි නැහැ කියලා උපදි නැති බවක් හම්බෙලා නැහැ. අර කිසිදු විදියකින් අන්න ලැබීමක් යෙදුනේ නැහැ. ඒ බව මනාව ප්‍රකට සුකිත්තිත. මනාව ඒක ප්‍රකට කරලා පෙන්නවා උපදි නැති බව බුදුරන් වහන්සේ. මෙහි යමෙක් මේ දෘෂ්ටියෙන්ද සුතියෙන්ද මුතියෙන්ද හික්මන වැඩ පිළිවෙලින්ද ඒ හැම දෙයක්ම නොඒකාකාර ස්වરૂපයන් දුරු කරලා තණ්හාව පිළිසින් දැනගෙන ආශ්‍රව දුරු කළායේ ඉන්නවනම් ඒකර මෙහිම ඒ විදියට දැකලා ආශ්‍රව දුරු කර යමෙක් ඉන්නවනම් මමද ඒ අයද සැඩපහර තරණය කළ බව කියේ. මමද ඒ අයද සැඩපහර තරණය කළ. ඉතින් මමත් තරණය කරලා කියන්නේ. නන්ද කියනවා. එතකොට බලන්න මේ සූත්‍රයේදී දැන් අනිත් ඒ වගේ මේකම හම්බෙන්නේ මේකෙදි පැහැදිලි වෙනවා නන්ද රහත් උනා මේ ටික අහගෙන ඉද්දි. එනකොට ඒ යොමු වීම අනුගත වීම ඒ අනුගත වීමට අදාළ වෙන විදිහට මේ ඉස්මතු කිරීම මේ සියල්ලක්ම එක තමයි ප්‍රතිවදාව අවස්ථානේ තියෙන්නේ. ඉතින් එවැනි සුන්දර භාවයකට යොමු වෙන්න අපටත් ඉතින් බෑ නෙමෙයි. බෑ කියන කාරණාවක් වෙන්නේ නැහැ. අපි දැන කළ යුතු කරුණු ටික කරනවා නම් දැනුමයි දැනුමින් හිතන්න ඕන ටිකයි හිතන විදිහයි ඊළඟට යමු වෙන විදිහයි ඒ සියල්ලක්ම හරියට කරනවා නම් බුදුරණවහන්සේ කිසිදු කාරණාවක් වැඩිපුර කියලා නැහැ. එතකොට වැඩිපුර මොකුත් කියලා නැත්තම් අපට මේකෙන් අමාරුයි මේක මෙහිමයි මේක මෙහිමයි කියලා ගන්න අපිට අතහරින දෙයක් නැහැ. ඒ වගේම ධර්මපරියායෙන් ගත්තට පස්සේ අඩුවෙන් කියලාත් නැහැ. සැබෑම අර්ථාන්විත භාවය දීලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ අර්ථාන්විත භාවය සිදු වුණාම දැන් අර මම කිව්වේ මේ අපට දැනුමක් හැටියට නේ අපි ධර්මයේ කියලා කතා කරන්නේ. දැනුම අපි සිහි කරන්නට ඕනේ. දැනුම සිහි කරලානේ කියන්න තියෙන්නේ. දැන් ධර්මයේ ධර්මයක් වුණා නම් ධර්මයේ කියන එක ධර්මයක් වුණා නම් එතකොට දැන් සැබෑ ධර්මයක් වෙන්න විදියක් නැහැ. ඊතර වීමනේ තියෙන්නේ. වැටහීම එක ලෝකයේ යෙදෙන විදිහදී ධර්මයේ කතා කරන්න පුළුවන්. දැනුම කියන කාරණා අපිට වෙනම සිහි කරලා ඉදිරිපත් කරන්න පුළුවන්. අපි අද ගොඩක් වෙලාවට ධර්මයේ කියලා සූත්‍රය දැනුමකට විතරක් සීමා වුණොත් ඒතර ධර්මයේ කියන කාරණාව අර්ථාන්විත වෙන්නේ නැහැ. ඉතින් ඒක අර්ථාන්විත වෙන්න තමයි අපට අර හැම එකම කරන්න තියෙන්නේ. මම අර කොටත් ඒව මම හිතන ඔක්කොම ඒව ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ කියමුනේ. එතකොට මේ කියමන තුල ඒ අර්ථාන්විත වෙන්නේ මට සොන්නත් ලැබෙන්නේ. ආයෙත් අරන්නත් මට වෙන්නේ. ඒ කියමන තුල තියෙන ඒ කාරණාවනේ. ඒ කියන්නේ ඇත්තට මේ අයගේ සත්‍යවාදී බවක් උපරිම තිබිලා තියෙනවා. නැත්තම් අපි හැම වෙලේම ඇල්බර්ට් අයින්ස්ටයින් එක මතක නැහැ. මම ඕක මතක තියාගෙන ඉන්නේ නේ. පොත් වල කටේ ලියාගත්තට පස්සේ ආයෙ මම ඕක මතක කියන්නේ. හිතන්න හුරු කරන්න. ඒකෝට මේ හිතන්න හුරු කරන කාරණාවත් එක යමු වෙනකොට දැන් අපි දැන් ඔන්න සූත්‍රයේ දැනුමින් එකක් කියන්න පුළුවන්. ඊළඟට අපට යම් කිසි කෙනෙක් එයාගේ යෙදීමත් එක්ක සක්කායන් විරුද්ධ කරන ආකාරයට හික්මවන්න. එතකොට ඒ කාරණාව වෙනම එකක් අනක වෙනම එකක්. සුතය කියන කාරණාවෙන් ලැබිච්ච මහත් තත්ත්වයක් වෙන්නේ නැහැ. ඒක ඇත්තටම අර්ථාන්විත භාවය. ඒ අර්ථාන්විත භාවය එනකොට ඒ හිතන විදිහ, ඒ කල්පනා කරන විදිහ, ඒ සියල්ලංගෙම සම්පූර්ණයෙන්ම මාර්ගයට උපකාර වෙනවාමයි. හොඳයි එහෙනම් ප්‍රශ්න අසසනත් ගායකස් 88 ගාතය තණ්හා පරිඥාය කියන්නේ අපි සාමාන්‍යයෙන් අහලා තියෙන දුක මේ
පරිඥය කියන්නේ මෙතන කියන්නේ දැනනක් පරියාගෙන සම්මත. හොඳයි ප්‍රශ්නේ එක හිතපු එකත් හොඳයි. යෙදීම කියන කාරණාව එක්කෙන පිළිසඳ වෙන්න තියෙනවා. දැන් අපි ගත්තොත් ওই ප්‍රශ්නේ නිශ්චභාවෙන්ද මම සූත්‍ර කාරණාවක් කියන්නේ. සම්මාදිට්ඨි සූත්‍රය. තණ්හා විඥානයි. තණ්හා සමුදය ඥානයි. තණ්හා නිරෝධ ඥානයි. තණ්හාදගානි පටිපදා ඥානයි. එතකොට තණ්හාව පිළිසඳ වෙනව නේ. දුකට විග්‍රහ කරලා තියෙන්නේ. තණ්හා දුකට විග්‍රහ කරලා තියෙන්නේ. තණ්හා විඥානය, තණ්හා සමුදය. ඥානතු සූත්‍රය තියෙනවනේ. ඥාන සූත්‍රය තියෙනවා. ඊළඟට පරිමර්ශන සූත්‍රයේ 4 විදිහට මට ඒක හරියට කියන්නේ 4 විදිහට තියෙනවා කියලා. එතකොට නම් එතන පේනවා තණ්හා හොයන හැටිනේ. යෙදීම තණ්හාව නම් යෙදීම පිළිසිත ගන්නට ඕන. යෙදීම තණ්හාව නම් යෙදීම පිළිසිත හොයන්නට ඕන. තණ්හාව යෙදීමක් නැතුව තණ්හාවේ අර්ථය යයන් තණ්හා පොවන භවක නන්දිරාග සහගතානං තණ්හාව යෙදීමක් නැතුව තණ්හාවේ අර්ථය යයන් තණ්හා පොවන භවිකා කියන කාරණාව නම් එතනදී ප්‍රහාණය කරන්න දෙයක් හෝ ප්‍රහාණය කරන්න කියලා කියන්නේ ප්‍රහාණය කරන්න කියලා. කරනකොට කියන්න ඕනද? නෑ. ප්‍රහාණය වීම ඊතර වීම නේ. කෘත්‍ය තණ්හාවේ කෘත්‍ය ඥානයක් වෙනවා නම් එතකොට එහෙනම් යෙදීම තණ්හාව නෙමෙයි. තණ්හාව හොයන්න දෙයක් නැහැ. කෘත්‍ය ඥානානිත වෙලා. එහෙනම් ඊතර හොයන්න ඕන කතාව නෑ. දැන් දුක හොයාගෙන යද්දී හරි දුක හොයන්න. හැබැයි තණ්හාව හේතුව. එහෙනම් දුක හොයද්දී යෙදීම කෘත්‍ය තණ්හාව ඊතර වෙනවා. දැන් තණ්හාව සමුදය කියලා ලැබෙනවනේ. නෑ. හැබැයි හොයන්න ඕන දුකනේ. දුක යෙදිලා. දැන් මෙතනදී තණ්හාව යෙදිලා. තණ්හාව නම් ඉදිරියට තියෙන්නේ. තණ්හාව පිළිදු වෙන තියෙන්නේ. එතකොට තණ්හාව පිළිදු වෙනකොට තණ්හාවේ දැන් කෘත්‍ය සිදු වුණා නම් අවිද්‍යාව දුරු වෙනට ඕනේ. කෘත්‍ය සිදු වුණා නම් කෘත්‍ය ඥානීය වුණා නම් අවිද්‍යාව දුරු වෙනට ඕනේ. තණ්හාව එදීමයි. තණ්හාව ඥානීය කෘත්‍ය අර්ථානිත වීමයි කියන්නේ දෙක. එහෙනම් කෘත්‍ය අර්ථානිත වුණා නම් අඥානකම ඉක්ම වෙලා ඊතර වෙනවා. එහෙනම් තණ්හාව ප්‍රහාණය කරන්න ඕන කියලා ආයෙ ලබා ගන්න බවක් නැහැ. එහෙනම් එතන විග්‍රහ කරන්න කියලා දුක යෙදීම වෙලා තණ්හාව ප්‍රහාණය කරන යෙදීමක් වෙලා නැහැ. සිදුවීම ප්‍රහාණය. මෙතන දුක කියන එකට තණ්හාව යෙදීමක් කියලා යෙදීම තණ්හාව පිළිදු ගන්න තියෙන්නේ. අන්න ආයෙ හේතු ප්‍රහාණය කරන්න ඕන කියලා ලැබීමක් කියන්නේ නැහැ. අතන නැත්තම් තණ්හාව හේතු ප්‍රහාණය කරන්න ඕන කියලා ආයෙ ලැබීමක් කරනවා. ලැබීමක් වුණා නම් ඒක යෙදීමක් කියලා. ඒක යෙදීමක් වුණා නම් අනිවාර්යෙන් පිළිසිඳනවා. එතකොට එයාට පිළිවීමක් උලින් සන්නත මුනිවරයා කවුද කියන්නේ? මුනිවරයා කවුද කියන එදීමක් තිබි. එතකොට ඒ අහන ප්‍රශ්නේම මේ කියන්නේ සීලයෙන් සුතේ ඒ කාරණාවලින් එයාලට මුනිභාවයක් ප්‍රකට වෙන්නේ. එතකොට යාගේ ප්‍රශ්නේ තියෙන්නේ ඒකමයි. හැබැයි මේ කියන කාරණා වලින් හෝ මේකෙන් බාහිරෝ කියන කාරණාවක් එක්ක කතා කරොත් ඒක මෙහිම කියන කාරණාව ගන්න. උදාහරණයක්. ඒක එහෙම කිව්වොත්. එතකොට එහෙනම් මේ යෙදීම දැන් එයාලගෙන් ධර්ම විනයක් කියන කාරණා වලින් ඉතින් එයාලගේ පිරිසක් එක්ක එයාලා දන්න දේකුත් තියෙනවා. එයාට එහෙනම් එක්කෝ මේ ප්‍රශ්නේ එන්න ඕනේ මුනිභාවයක් අපේක්ෂාවක්. කියන්නේ මුනිභාවයක අපේක්ෂාවක් තියාගෙන එක්ක ප්‍රශ්නේ අහන්න කොහොමද වෙන්නේ දැන්? අපි වෙලා නැහැ එක්කෝ මේ වෙන්නේ මොකද්ද? කොහොමද වෙන්නේ කියලා වගේ යෙදීමක් තියෙන නිසා. එතකොට මෙතන දැන් අපි අර තණ්හාව කියලා පිරිසිඳ හොයන්න කියලා කිව්වම එතකොට දැන් මේ දිගටම යන්නේ මුනිභාවය කියන කාරණාවත් එක්කම ප්‍රශ්න ටික යන්නේ යෙදීම වෙන්නේ ඒකනේ. එතකොට මේකෙදි සම්පූර්ණයෙන්ම විමසීම කියන්නේ පිරිසිඳ හෙවීම යාගේ ජීවිත අත්දැකීම ඒකනේ දැන්. එයාට ඕනෙත් ඒක ප්‍රශ්නේ අහන්නේ මොන නිසා. එතකොට මේ
ඒ තණ්හාව හැටියට දැන් අපි වෙන දේවල් වලට යන්නේ නැතුව බැලුවොත් ඒකම තමයි යෙදීම. සම්පූර්ණයෙන් මුනිභාවය මොකක්ද කියන එක. එතකොට ඒකෙන් මේකෙන් දැන් තණ්හාව පිළිසන හොයනවා කියන එකෙන් එතකොට එයාගේ මුනි කියන මේ ප්‍රශ්නේ කියන කාරණාවෙන්ම එයාගේ විමසීම ඉස්මතු කිරීම වගේ. එතරම් මට මතක කියන්නේ හිතන තව එකයි කියලා. ඒ කියපු කාරණාව තුළම ඔය පිටින් ඉඳලා අපි සාමාන්‍යයෙන් බැලුවා භාව කියන පැවැත්ම කියන කාරණාවක් තියෙනවා. එතකොට දැන් අපි ගත්තොත් මෙහෙම අපිට මොනවා හරි නොයසීලි බවක් එක්ක අපි හොයනවා කියනකොට සාමාන්‍ය ජීවිතේ පවා අපට ඒ සාමාන්‍යයෙන් ඒකට අර ඇදිලා යමක් තියෙනවනේ කාරණාව. එතකොට එහෙනම් මෙයාගේ ප්‍රශ්නෙම ඊදුන ප්‍රශ්නෙම ඒ යෙදීම කියන කාරණා ප්‍රශ්මුනි භාවය කියලා අහන ප්‍රශ්නෙම යෙදීම කියන එක ඒ භාවය මිස්මතු කිරීමයි තණ්හාව. පැවැත්ම කියන ඒ කියන්නේ එතන යම් දැන් තවත් කෘත්‍යයකට ගත්තොත් එහෙම තණ්හාවේ යායන් තණ්හා පෝණ භවයක නන්දිරාගතකට. ඒ කාරණාව අතුරින් පිළිගැනීමක් එක්ක සිද්ධ වුණා. දැන් ඕකනේ තියෙන්නේ. ඒතකොට ඔන්න ඔය කාරණා තමයි යෙදී. එතකොට දැන් ඒකේ ආශ්‍රව කියන කාරණාවක් තියෙනවා. එතකොට දැන් මේ වෙනකොට එයා අහන කෙලින්ම එයාගේ යෙදීම කියන කාරණාවම මේ ඉස්මතු කරලා ගන්න. එතකොට දැන් අපිට ආශ්‍රව කියන කාරණාව එතකොට එයාට ඒක ප්‍රශ්නයක් වීම කියන කාරණාවෙන්ම තමයි එහෙම කතාවකට ඉඩක් ඉන්නේ. ඔව්. එයාගේ ප්‍රශ්නේ බුදුරණවහන්සේ වචනෙන් ඒ කාරණා කියන්නේ යාට දැනෙන විදිහ. ඒ කියන්නේ අපි හිතමුකෝ දැන් ડોක්ටර් කාට හරි බෙහෙත් කරනවා කියලා ડોක්ටර් හොඳට මේ විෂය සම්බන්ධයෙන් දන්නකොට අපි තුමාලිට බෙහෙත් කරනකොට අකුලෙමක් කරනකොට ડોක්ටර් හොඳට කියනකොට මෙතන රිදෙනවනේ කියන කාරණාව කියන්න පුළුවන්. එතකොට දැන් එයා ඒක නොකියුවට එයාගේ ඉදිරිය තියෙන එක එකට වෙනම මේ ડોක්ටර් ඒ කරුණ දන්න නිසාන කිව්වා. අන්න ඒ වගේ බුදුරණවහන්සේ අර මම ඒකයි අර කිව්වර අපි අනුගත වීම කියන මේ සිද්ධියට අදාළ බුදුරණවහන්සේ කතා කරන්න පුළුවන්. එතකොට අන්නේ යෙදෙන විදිය ඒකම ඒ විදිහට බුදුරණවහන්සේ පැහැදිලි කරනවා. අන්න ඒකයි ඊතර වීමක ඇතුව ආශ්‍රව හඳුන්වා දීලා මේකයි කියලා ඒක කිසි කතාවක් නෙමෙයි. ඒකම හරියට කියනවා. ඒ කියව ගන්නත් ඒ ලස්සන ශබ්ද කියවුවා මට හිතුනේ මේ යෝනිසෝ මනසිකාරය කියන එකේ කෘත්‍ය ඉස්මතු වෙනවා නේද කියලා. ඒ කියන්නේ යෙදීම අතන තියෙන මල්ලිගේ පැත්තෙන් ડોක්ටර් ඒක දැනගෙන අහනකොට ආවතන විදිනවා කියන එක යෝනිසෝ මනසිකාරයේ හරි අර්ථවත් යෙදීම එතන ඒ කාරණේ දිනනවා නේද? ඒ කියන්නේ එතනදී දැන් සාමාන්‍යයෙන් හිතන ක්‍රමයක් එක්කක් තියෙනවා. ඊළඟට මෙතන යෙදීමත් එක්ක ගත්තට පස්සේ දැන් අපි ගත්තොත් නිවෙන කම්ම තියෙන්නේ යෝනිසෝ මනසිකාරයත් එක්ක වැඩ පිළිවෙල. වෙන එකක් එක්ක නෙමෙයි. එහෙනම් සම්පූර්ණයෙන්ම යෝනිසෝ මනසිකාරයේ ඒ කියන්නේ කිසිදු විදියකින් හිතන දෙයක් නෑ. ඒ කියන්නේ අපට යෙදෙන යම් විදියක් යෙදෙනවද ඒ කාරණා මෙහෙම කතා කරනවා. දැන් මේ කතා කරපු භෞතිකත්වයක් එක්කනේ හිතන විදිය කියන කාරණාවක් කතා කරලා පස්සේ සම්පූර්ණයෙන්ම යමුනේ. එයාගේ මුනිභාවයටම තමයි තෘෂ්ණාව කියන්නේ. මුනිභාවයේ යෙදීම. ඒ කියන්නේ ඒ හොයන ගතිය. ඒකම තමයි ඒ මුනිභාවයට නෙමෙයි ඒකම ඒ ගතියම කියන එක. ඒ කියන්නේ හොයන ගතියම කියන කාරණාව. සායනසිකද අර තාරු ජාතිජ ජරංච මාරිසේ කියලා කියනවා සායනස. කියන්නේ මුනිභාවයේ ඉස්මතු වෙන්නේ ඒ කියන්නේ මුනිභාවය ඉස්මතු කරන්නේ අර දිට්ඨිය සුතය ඒ කාරණාත් එක්ක කියන්නේ යාළගේ අර ප්‍රධානම කාරණයක් හැටියට ජරාව ජාතියයි ජරාවයි එතන සායනස කියන්නේ ජීවිත භාවිතයත් එක්ක කතා කරනවා. ඔය දැන් කොහොමද දැන් අපි ගත්තොත් මේ බෝධිසත්ව පොය යන්නේ හොයන්න ওই ප්‍රශ්නෙත් එක්කනේ දැන්. බෝධිසත්ව පොය යන්නේ කියන්නේ බෝධිසත්ව යන්නේ හතාචාරය කියපුවනේ. හතාචාරය කියන්නේ අර කට්ටිය මෙන්න මේ නිසා කියලා. ඒකවල නම් ජීවිත ප්‍රශ්නේ.
එතකොට ඔය සියලුම ඉගැන්වීමට මූලිකම කාරණේ ජීවිතේ දැනෙන තැනකින් ආරම්භ වෙනවා. දැනෙන තැනකින් හොඳ ධර්ම විනයක් එක්ක තියෙන හැම ප්‍රතිපදාවම. එතරම් ඒ ස්වභාවයට ඒ ගතියට තමයි මේ දහම අර්ථාන්විත. වෙන කිසිම ක්‍රමයකට නෙමෙයි. එන්සන් ජාති ජරාව කිව්වම දැන් ජාති ජරාව කියන එක ලෝකෙදී මට නම් තියෙන්නේ මගේ ජාතිය මගේ ජරාව ප්‍රශ්න තියෙනවා. එතකොට දැන් මගේ ප්‍රශ්නෙට උත්තරේ ඇහුවා වගේ ඉක්කුත් තියෙනවානේ. කියන්නේ මොකක්ද? මෙහෙමයි තින්. යමු වීම ඊතුනේ කරුණත් එක්කන ඒ කාරණාව එක්කම ඉන්නේ. යමු වීම යමුනේ කරුණ එක්කන ඒකමනේ තාම හොයන්නේ. ඉතින් ඒකකොට ඒ කාරණාව එක්කම ඉන්නවා. අනිත් එක තමයි යමු වීමක් වෙන්නේ ඒ කරුණක් එක්කන එයාට දැන් ඒ බවක් කියලා ලඟ ගන්න නැතුව සත්‍යවාදීව යමක් හොයන ගතිය තිබුණත් යමු වීම සිදු වෙලා තියෙන එකත් එක්ක. එහෙනම් එතන මේ ප්‍රශ්නේ එක්කම එහෙම තියෙනවා. දැන් ඒ නිසා යාට ඒ කාරණාව අනිවාර්යෙන් එදෙනවා. එහෙනම් මම කියන්නේ දැන් විමුක්තියක් කියන එක දැන් විමුක්තියක් කියන එක අපේක්ෂාවෙන් යන්නේ. මුනි බව කියන්නේ මොකක්ද? මුනිවරයාගේ දැක්ම මොකක්ද? ඒ වගේ අදහස් තියෙනවනේ. එතකොට මේ විමුක්තියක් කියන වචනේ තියෙන්නේ නිදහස් වීමක් කියන එකක් එක්ක. එතකොට ජාති ජරාව කියන කාරණාවෙන් කියන්නේ මූලිකවම කියන ආත්මය කියන මම නිදහස් කරන්න ඕනේ. මුලින්ම සීල වත අනම්මන ඔක්කොම තියෙන එකත් එක්ක. එතකොට කතා කරන්න වෙන්නේ කියන්නේ ජාති ජරා කියන එකක් එක්කනේ. ඔව් ඒක තමයි. වෙන කතා කරන්න දෙයක් නැහැ. ඒ කියන්නේ අතර මුනිභාග අර්ථාන්විතව වෙන්නේ ඒකනේ. නැත්තම් ඒ කතාවේ එන්නේ නැහැනේ. ඒ නිසා වෙන කිසි ක්‍රමයක් නැහැ කතා කරන්න. ඒ කියන්නේ ලෝකයේ යෙදීමක මුනිභාවයක අර්ථයේ ජාති ජරා ඉක්මවන ප්‍රතිපදාවත් එක්ක නම් අතහැරීමක් කියන වැඩ පිළිවෙලක් නම් තියෙන්නේ. එහෙනම් මේකේ අර්ථය කතා කරද්දී කතා කරන්න ඒකත් කතා කරන්න වෙනවා. ඒ ප්‍රශ්නේ ඇතුලෙන් තියෙනවා. ඒක සංසාර 1987 සනසයාපු කාරණෙත් එක්කම දැන් නාහං සබ්බේ සමන බ්‍රාහ්මනාසේ ජාති ජරා නීතානි කියලා කතා කරලා ඒ කියන්නේ එතන ඊතරුන් නැහැ කියන පැත්තෙන් කතා කරන්නේ කරලා ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරන මේ සූත්‍ර දික්ඛං වසතං මුතම්මා එහෙම කියලා තණ්හා පරිඥාය අනාශවාසේ තේවේ නරා ඔබ සින්නාති භූමි කියලා කියන්නේ ජාති ජරා වලින් ඊතර වුණා කියන එක නෙමෙයි කතා කරන්නේ ඒකට අනිත් පැත්තෙන් උත්තරේ දෙන්නේ නිසා අතනදී අර කතාව කතා කරනකොට හරි ලස්සනයි ඒකත් අවදසිතර කියපු කාරණාවත් එක්ක අර මුනි භාවය කියන කාරණාව යෙදෙන ප්‍රශ්නයත් එක්ක ඒ කරුණු ටික ඒක කතා කරලා තියෙනවා. අතනදී එයාගේ යෙදීමත් එක්ක ප්‍රතිපදාව කතා කරලා තියෙනවා. සම්පූර්ණ තණ්හායි මොන. අර අහපු ප්‍රශ්නේ ජාති ජරා කියන කාරණාවෙන් ඊතර වෙන්න යමු වීමක් එක්කනේ මුනි භාවයක් ක්‍රමන භාවයක් කතා කරන්නේ. එතකොට ඒකත් කියලා ඒක සිදු වෙන විදිය කතා කරනවා තණ්හාවයි මොන කියන්නේ. යෙදීමත් එක්ක. ඒක මුලදීම දැන් අර පටන් ගන්න දිට්ඨියා සුඛියා ඥානෙන කියලා තනින්නේ. ඊට පස්සේ එහෙම නැහැ කිව්වට පස්සේ දැන් ප්‍රශ්න කරන් යනවා මුනි කියලා. ප්‍රශ්න දෙකක් තියෙනවා සම්ම එකක් තමයි දැන් මුනි කියන එක පටන් අරගෙන ඊට පස්සේ ප්‍රශ්න මාරු කරන සමන බ්‍රාහ්මණ කියන තැනට. ඊට පස්සේ දැන් උඩේ කියන වික්ටසුත ඥාන කියන එකේ වික්ටසුත කතා කරනවා ඥානය කතා කරන්නේ නැතුව ඊළඟට ඉස්සරහට සීලබ්බත සහ අනේක රූප කියන්නේ එතන මොකක් හරි එහෙමයි. ඇත්තටම දැන් අරකන මුනි සහ සමන බ්‍රාහ්මණ කියන කාරණාවේදී ඒ ඉදෙන දෙයත් එක්ක අර්ථ දෙකක් වෙන්නේ නැහැ. ඒ කාරණුත් එක්ක ඊළඟට ප්‍රශ්නේ අහන කාරණාව ඥාණයෙන් උපන් බවක් එක්ක කතා කරනවා. එතකොට දෙවෙනි ප්‍රශ්නේදී ඒ කාරණාව බුදුරණස් පෙන්නපු උත්තරයත් එක්ක ඒ කාරණාව අයින් වෙනවා.
ඊළඟට එයාටම අහපු ප්‍රශ්නයක් දැන් එයාට කිසි විදියකින් කියන්නේ තව සූත්‍ර වල තියෙනවා මම හිතන්නේ විය සූත්‍ර වල ඥානීය ඉක්මවීම ගැන වෙනම කතා කරනවා. නමුත් මේ අහන ප්‍රශ්නේදී ඥානීය ඉක්මවීම කියන කාරණාව කතා කරලා ඉවරයි. ඥානීය ඉක්මවීම කියන කාරණාව කතා කරලා තියෙන පළවෙනි ගාථාවෙන් බුදුරණවහන්සේ පෙන්නපු බුදුරණවහන්සේ ගාථාවෙන්. එතකොට එහෙම අහලා ඊළඟට එයාට තියෙන්නේ එහෙම යමුීමක් නැහැ. ඇත්තටම ගැඹුරෙන් ප්‍රශ්නේ අහුවට පස්සේ ඥානයකින් නම් උපදින්න බවක් ඉදිලා තියෙද්දී මේ කරුණු ඉදිලා තියෙද්දී ඒ කාරණාව නැහැ කියනකොට යමුීමක් තියව නැත්තේ නැහැ. නමුත් විවිධය කියන ක්‍රම තියෙනවනේ. දැන් හැබැයි විවිධය කියන ක්‍රම තුළදී ඥාන බවක් කියන කාරණාව ඒ කියන්නේ දැන් මෙයා සම්පූර්ණ සත්‍යවාදීව අහන තැනදී එයාගේ ඥාන බව කියන කාරණාවක් හරි මොන හරි එදිම කතාව අයින් වෙනවා. හැබැයි විනායකගේ කතාවේදී එයාට පේන විදිහක් තියෙනවා. පේන විදිහක අහනවා. ඉතින් ඒ නිසා අපට ඒකාන්ත කරලා මොකක්වත් කියන්න බෑ මේ මෙතන අර වැඩපිළිවෙල එක්කනේ සම්පූර්ණයෙන් කියන්නේ. වැඩපිළිවෙලේ අර්ථය තමයි ඥානය. වැඩපිළිවෙලේ අර්ථය තමයි ඒ කියන්නේ ඒක සිදුවීම තමයි ඥානය. ඒ එක එකන වැඩපිළිවෙලක් තියෙනවා. දැන් අපි ගත්තොත් යම් මොනවා හරි අලකාරාමගේ ප්‍රතිපදාව කියලා. එතකොට ඒකේ වැඩපිළිවෙල අපට විග්‍රහයක් හම්බ වෙනවා. ඒක යෙදීම තමයි ඥානයක් වෙන්නේ. දැන් අපි වෙන කෙනෙකුට කියනකොට යම් දෙයක් ධර්මණයක් කියනකොට තවත් ඥානයක් කියලා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒකට ඥානයක් කියලා එකතු කරන්න දෙයක් නැහැ. ඥානීය කියන කාරණාවනේ අපේ යෙදීමක් එක්කම කියන අපිට දැන් වැටහීමක් තියෙනවා. දැන් අතන කියලා දෙන විදිහක් තියෙනවා. ඒතර කියලා දෙන විදිහ කතා කරන්නේ. එතකොට ඒ නිසා ඥානීය කතා කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. අනිත් එක තමයි ඥානීය කියන්නේ අර්ථාන්විත භාවයෙන් ගත්තොත් ඥානීය යෙදීමක් මුනි නෙමෙයි කියන කාරණාව කතා කරා. අතන අනිත් ධර්ම විනයත් එක්ක කතා කරනකොට ඒ කතාව තුළම ඒකට අදාළ ඥානය හම්බ වෙනවා. ඒකෙන්ම අර ප්‍රශ්න එනවා ඒකට අර කට්ටිය නැද්ද කියලා. විදිහට විඤ්ඤාණ ඒ කරුණ වලින් එයාලට ඊතර වෙන්නේ නැද්ද කියලා. විවිධ ක්‍රම කියලා දෙනවා. එතන ගොඩක් ක්‍රම තියෙනවා. ඒකේ විදිහ තමයි ඥානය. අර්ථාන්විත වෙන්නේ. සයින්හාසර උසේනිකත්වා කියන පදයට එක සයින්හාස කියන්නේ නොසොයන කෙනෙකුට සයින්හාස සේනාවක් මතුවෙන්නේ නැහැ සයින්හාස අර්ථාන්විත වීමදී සේනා උසේනිකත්වා වෙනෝනේ සේනාවක් වෙන්නේ. ඒතකොට දැන් නන්දමානවකයට සේනාව ඉස්මතු වීමක් වෙනවා. එතකොට එතන සයින්හාස එතන තවදුරටත් සයින්හාස එයාගේ අර කොහොමද සේනාවක් වෙන්නේ කියන කාරණේගේ ඒ ස්වභාවය පසුබිම තාචුට්ට එයාට කොහොමද එතන කාරණාවේ ප්‍රශ්නයක් වෙලානේ තියෙන්නේ ඒකනේ හොයන්නේ. එතනින්ම කියන ප්‍රශ්නයක් වෙලා තියෙනවා කියලා. එයා තුලම ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි මෙහෙම ගත්තොත් යම් කිසි කෙනෙක් කොටවන්න පිටිපස්සෙන් කට්ටියක් පානනවා. මෙයා දුවනවා. සේනාවක් එනවා දුවනවා. අර මොන සේනාවද? අර මොන සේනාවද? දැන් අරහෙන් කවුද? ඒ හිවිල්ලන්නේ එයාගේ දිවිල්ල තියෙන්නෙම සේනාවක් එන නිසා. නිකන් දුවනවා නම් පිස්සුවන්නේ තියෙන්නේ. නැත්නම් අර පොඩි විනෝදයකට වගේ නිකන් දුවන්නේ. අර විදිහට මරණ බයෙන් ඒ දුවන කරා තියෙන මොකක් හරි එක්ක සත්‍යක් වෙන්න පුළුවන් මොකක් හරි එකක් එක. දැන් අරයා දරහෙම කියලා අන්න අරේ පන දැන් මෙයාගේ මෙහෙමයි කිය අමුතු විදිහට හොයන්නේ. කොහෙන් පැනවත් දුවනවා. එතකොට අන්න ඒ වගේ මේ හොයන ගතිය තුළ නම් කිරීමක් නැති වුණාට එදීමේ කෘත්‍යයත් එක්ක යම් ප්‍රශ්නයක් තියෙන බවක් ඉස්මතු වෙනවා. ඒ එදීමේ විදිය. එතකොට ඒ එදීමේ විදිය දැන් ඇත්තටම ඔය හැම එකම යෙදීමේ විදිය තමයි විග්‍රහ කරලා පෙන්වන්නේ. ඔය ආශ්‍රවද කෙලෙස්ද අකුසල්ද නැත්නම් ඕගද මේ හැම එකක්ම. එතකොට අපිට මේ යෙදීමේ විදිය යෙදීම ලැබීමක් වෙලා තියෙනවා. ඒ කියන්නේ යෙදීම ලැබීමක් වෙනවා. ලැබීම නම් කිරීමක් වෙලා. නම් කිරීමකින් ඕගය කියනවා. සැඩපහර කියනවා. ආශ්‍රවය කියනවා. නම් කිරීමකින්. නමුත් අර සිදුවීමේ විදිහ එක්ක කියන එක ඒක ඇත්තටම මේ ඒකයි මම අර කිව්වෙත් මේ අපි කාටවත් කියන්න බෑ අපිට කොයි විදිහටද මොන ධර්ම පරියායක් එක්කද සිදුවන්නේ කියලා. යෙදීමේ විදිහ අපිට අදාළව සැකසෙන්නට ඕනේ. එතකොට ඒ ධර්ම පරියායට උපකාරයක් වෙනවා. අපේ දැන් යම් කිසි යමුීමක් කරන යෙදීමේ විදිහක් තියෙනවා නම්
ඒක නිවන් දකින්න ධර්ම අවබෝධ කරගන්න පුළුවන් එකක් නම් ඒ කියන්නේ අපි ගත්තොත් අජහත් රජුරුවන්ගේ වගේ ඒකට හරියටම කතා කරන්නේ බුදුරණවහන්සේ විතරයි. වෙන කාටවත් හරියටම කතා කරන්න බෑ. හැබැයි අපිට මේ විවිධ කරුණු වලින් අපි ධර්මයත් එක්ක මේක බලනකොට යම් පමණකට ඒ කියන්නේ උතුම්ම කල්යාණ මිත්‍රය බුදුරණන් වහන්සේ. ඒ කියන්නේ උතුම්ම කල්යාණ මිත්‍රය කියලා එතන කියන්නේ බුදුරණන් වහන්සේ කියන අර්ථයට නෙමෙයි. ඒ කියන්නේ තථාගත බෝධිය කියන අර්ථයට නෙමෙයි. ඒ කියන්නේ මේ කාරණාව කියලා දෙන්න පුළුවන් කෙනෙකුට ලෝකේ ඉන්න ඉහළම කෙනා. හැමෝටමත් බෑ. හැබැයි අනිත් අය උතුම් කල්යාණ මිත්‍ර බුදුරණ අනිත් අය කල්යාණ මිත්‍ර තමයි. එතකොට එනම් ඒත් හැකියාවක් තියෙනවා අතන උපරිම හැකියාවක් තියෙනවා කියන්නේ. අන්න ඒක අපි වැරද්දකට තියෙනවා. එහෙනම් අනිත් කාටවත් බෑනේ. අනිත් කාටවත් බෑනේ. ඔය පැත්තට යනවා. ඒ තුන් එකයි අනිත් එක අපි වෙනම තේරුම් ගන්නට ඕනේ. නිලේ හරියටම අල්ලන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ. අනිත් අය අල්ලනකොට නිලේ අහුවෙන්න පුළුවන් නැති. නැති වෙන්නත් පුළුවන්. කාර්යෝත සූත්‍රයේ මේ දොතකට සරකාරක්නේ මේ යෙදීම වෙන්නේ මට වෙන්නේ මෙතන මේ නන්දමානකට මේ සේනාවක් වෙන යෙදීමක් දෙවියන්ගේ ඔව් ඒ කියන්නේ යාට ඒ කාරණාව පුතා කරන්නේ යාට යෙදෙන විදිහ එයාගේ හිතන විවහාරය යෙදෙන විදිය හිතන විවහාරය මේ සියල්ලක්ම එක්ක එහෙම නැතුව දැන් අපි ගත්තොත් තව ওই කාරණාව අතහැරලා මෙහිම දැන් මේ දෙකම එකම ගුරුවරුන්ගේ ගෝලියෝ එකම ධර්ම විනයක් එක්කනේ කෙනෙක් ඉන්නවා අධික අපි හිතමු තරහින් නැත්නම් රාගයෙන් තව කෙනෙක් ඉන්නවා මේ විදිහට කෙනෙක් රාගයෙන් හරි තරහින් කරන තව කෙනෙක් මේ විදිහට ඉන්නවා දෙන්නම අනුගත වෙනවා නම් කියන කාරණාවට බුදුරණවහන්සේට දෙන්නගේ යෙදෙන විදිය කතා කරන්නේ යෙදෙන විදිය දෙකක් තව ලෝකේ තියෙනව නෙමෙයි. එයාගේ තියෙන නම් කරන ඉවහාර කරන ස්වභාවයක. එයාගේ නම් කරන ඉවහාර කරන ස්වභාවයක. හැබැයි දැන් අපට කියොත් එහෙම හරි මේකෙදි යෙදෙන විදිය එකකුයි අරකෙදි යෙදෙන විදිය තව එකකුයි කියලා එතකොට අපට යෙදෙන විදිය ඇති බවක් ලෝකේ තියෙනවනේ. අරක එයාට සම්පූර්ණයෙන් ඒ කාරණාව එයාගේ මනින්න ඕන කෝණියත් එක්ක එයාට ඒක කොහොමද විග්‍රහ කරගන්න පුළුවන්. අන්නේ කාරණාව තමයි බුදුරජාණන් කතා කරන්නේ. දැන් අපි ගත්තොත් බාහියට දිට මත්තන් කියනකොට ඒත් එක විතර වුණා. දැන් අපි කතාවල එහෙම සමහර ඒවා අහලා තියෙන්නේ. දැන් අපි ගත්තොත් එහෙම ඔය නාගසමාලා ස්වාමීන් වහන්සේ. ඊළඟට මේ කවුද අපි සෝහනේ මලකුණ දාන රාජදත්ත ස්වාමීන් වහන්සේ රාගී ඇතිත් වෙලා රහත්ුනේ හැම. රාගී ඇතිත් වෙලා. එතකොට එහෙනම් ඒ දෙන විදිය කියන කාරණාව එයාගේ නම් කරන එයා විවහාර කරන කෝණයත් එක්ක තමයි ඒ කාරණාව කතා කරන්නේ. නැතුව යෙදෙන විදි ගොඩක් තියෙනවා කියන එක නෙමෙයි. ඒක එයාගේ කෝණයත් එක්ක අදාළ. එතකොට ඒකට අදාළව ධර්මපරියය පවා කතා කරනකොට විවිධ විදි කතා කරනවා. දැන් මෙතන දවස් කතා කරේ මේ සේනාවක් වෙනවා කියන එක තණ්හාවක් ඇතිද නේද? තණ්හාව තණ්හාව පිළිසිද එකතකින් තණ්හාවේ කෘත්‍යයක් තමයි මොකද තණ්හාවනේ පිළිසිදු හොයන්න කියන්නේ. ඒක මොකද්ද කියලා හොයන්න කියන කාරණාව. එතකොට ඒ තණ්හාව දැන් අපට තණ්හාව කියනකොට අපි ලේබල් කිරීමකට යන්නේ. මෙතන සේනාවක කියන කාරණාවක අර්ථයක් එක්කම යනකොට තණ්හාවේ සිදුවීම කියන කාරණාව හොයන්න ඉඩ වැඩි. ඒ තණ්හාව කියන බවක් තවත් ලේබල් කරන එකකින් තොරව සිදුවීමම හොයනවා. දැන් අපි ගත්තොත් මොන්නේ කෙනෙක් දුවනවා. දුවනකොට ඔන්න හති. දැන් හති කියන්නේ වේගෙන් දුවද්දි හති. ඒතර හති තියෙද්දී දැන් එයාගේ හති කියන කාරණාවක මහන්සි මේ පපුව හොඳට වැඩ කරනවා හරි ඒ මොනවා හරි කාරණාව එයාට අහපව්
ලේබල් කරලා මෙන්න මේකට තමයි මේ හතිය කියලා කියන්නේ. මෙන්න මේක තමයි මේ මහන්සි වෙලා හුස්ම ගන්නවා කියලා කියන්නේ. කියලා කියන්න ඕනේ. කියලා කියන්න ඕනේ නේ. එහෙම කාරණාවක් කියන්න අවශ්‍යතාවයක් නැහැ. හැබැයි ඔහොම යනකොට ඒ කාරණාව ඔස්සේ මෙයාට කියන්න පුළුවන්. ඔහොම යන ওই විදිහටම එදෙනකොට හොඳට හුස්ම ගන්නකොට ඇඟේ හොඳට දාඩිය පිටිනවා. එතකොට කොලෙස්ටරෝල් අඩු වෙනවා, ෆැට් ලිවර් අඩු වෙනවා. ওই විදිහට කියන්න පුළුවන් නේ. දැන් එයාට ආයේ මහන්සි වෙනවා කියන්නේ වෙන්න මේකටයි කියලා ලේබල් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අර කාරණාවෙන්ම තව ටිකක් ඉස්මතු කරලා වෙනවා. අන්න ඒ වගේ තමයි එදෙන විදිය තණ්හාව. ඒක හොයන්න කතා කරන්නේ. ඒක හෙවීමේ ඒ කියන්නේ ඒක සිදුවන කාරණාව වෙන්නේ අර එයාගේ ඒ කියන්නේ එයාට අර වගේ ප්‍රශ්නයක් කියන භාවත්වයේ එකමයි. ස්වභාවය එකමයි. එයාට ප්‍රශ්නයක් තියෙනවා. මෙහෙම ස්වභාවය. අන්න ඒකම තමයි අර එදීම තණ්හාවක් කියන කාරණාව ඉස්මතු කරලා වෙන්නේ. තනේ සේනාව ගැන කියන එකේ දැන් ඔක්කොම එයා අහපු ප්‍රශ්නෙටම කියනවා මම. එතකොට දැන් එයා අහන්නේ මුනිවරයා ගැන. එතකොට න විත්‍යා න සුතියා එහෙම එයා ඒකට එයාගේ ප්‍රශ්නට ඉඩක් නැති වෙන්න කතා කරලා මේ වචනේ කියන්නේ. දැන් එයාගේ වචනේ කියන්නේ ප්‍රශ්නේ එන්නේ එයාගේ යෙදීම වෙන්නේ ඒක නේද? ඒකට ඒ විස්තරේ විග්‍රහ කරලා තමයි අරක කියන්නේ. එතකොට ඒක කියන්නේ සුදුසු බවට ඇවිල්ලා. නෑ කියලා ගන්න. එතකොට සේනාව කියන එක කියන්නේ එයාගේ දෙන විදිහ ඉස්මතු කරන්න. කියන්නේ දෙන විදිහත් එක්ක එයාගේ දැන් අපි ඒකට දැම්මොත් රැඳපහර කියලා එයා හැමෝ කියලා හිතමු. දැන් අරක නම් එයා අහන එකනේ. මෙතන අපි ඒක ආදේශ කරලා බැලුවොත් එතකොට එයාට ඒක ඉස්මතු කරලා සම්පූර්ණයෙන් පටන් ගන්නකොට කියන එකනේ. ඒක නිසා තමයි මේ කියන්නේ මේ අය කියන්නේ අර උපරිම සත්‍යවාදී යොමු වීම කියන කාරණාවත් එක්ක ගත්තාම ඒ අයට ඕන විදිහකට කියන්න පුළුවන්. කියන්නේ සත්‍යවාදී යොමු වීමයි කියන දෙකම තියෙනකොට කියන්න පුළුවන් කාරණාව උපරිමයි. දික්තියෙන් දැන් කෙක් විදිහට සුඛිය කතා කරනවානේ. එතන සමහරවිට ජාති ජරාව තරණය කලේ නැහැ කියලා කියනවානේ. එතන සමහරවිට දික්තිය කිව්වහම සමස්තයකට ගත්තාම අපිට සම්මාදිට්ඨිය ගන්න පුළුවන්. එතකොට එතන තරණය කරේ නැහැ කියන අදහසින් අපිට කියන්නේ සැබෑ අර්ථයෙන් ගත්තත් තරණය කළා නැහැනේ. අපිට සෝතාපන්න එහෙම සාසනීය පැත්තෙන් ගත්තත් ඒ අර්ථයත් එක්කද ඒක තරණය කරේ නැහැ කියලා දික්තියට සමස්තයකට කතා කරන්නේ නැත්නම් වෙන අර්ථයකින් සමානද? මෙතන නම් දිට්ඨ කියන ඒ කාරණාව එක සුත්තමුතත් එක්ක තියෙන නිසා ඒකත් එක්ක තමයි කතා කරන්නේ. මේ කොහොමද සම්මාදිට්ඨිය කියන කාරණාවත් කියන්නේ ඒකත් භාවත්වයකට කියන්නේ ඇත්තටම දැන් අර ධර්මයේ පොඩි ඉගෙන ගත්ත නැති අනාථපිණ්ඩික සිටුතුමා කින්දිට්ඨික සූත්‍රය පෙන්වන්නේ නේ. එතකොට කොච්චර කියන්නේ අර එහෙම වික්ත භාවයක් එක්ක විග්‍රහයක් කරන්න ධර්මයක් දැනුම් නැහැ කියන එක අනාථපිණ්ඩික සූත්‍රයේ තියෙනවා. නමුත් මේ දැක්ම කියන එක ග්‍රහණය කරගන්න එකක් නෙවෙයි කියන කාරණාව පිළිබඳව කොච්චර වැටහීමක් තියෙනවද මේ අනාථපිණ්ඩිකට කින්දිට්ඨික සූත්‍රයේ තුල. එහෙමනම් නිවැරදිව දිට්ඨිය කියන කාරණාවේදී ඇත්තටම අතහරින්න කියලා මේ අලුතින් කියන්න ඕනේ නේ. එයාට අතහැරිය යුත්තක් කියන කාරණා ඉස්මතු වෙනවා. අතහැරිය යුත්තක් කියන්නේ හරි දැන් මම මේක අතහරිනවා කියන එක නෙවෙයි. මම මේක අතහරිනවා කියනවා නම් ඒ දිට්ඨිය නෙමෙයි තියෙන්නේ. ඒ නිසා එහෙම නොගැනීමෙන් තමයි ඒ කාරණා කතා කරන්නේ. දැන් අපි ගත්තොත් එහෙම රහත් නොවෙච්ච සේකෙක් ඉන්නකොට එයාගේ ඉදීම තුළ හරි දැන් මම මේ ධර්මයෙන් ග්‍රහණය කරගෙන මේක තමයි ධම්මරාගය කියලා අල්ලගෙන ඉන්නවා කියන එකක් එයාට නැහැනේ. එහෙම ඉදෙනවා නම් එතනත් එයා ඉතර වෙනවනේ. එහෙනම් ඒක තමයි අර පෙන්ලා දෙන්නේ යම් කාරණා ඔස්සේ පෙන්වා දීමක් අවශ්‍යතාවය තියෙන්නේ. එයාගේ එදිච්ච බවක් නෙමෙයි එදිච්ච බවක් හම්බෙලා නැහැ. එයාට තව හිතීම වැඩි කරනකොට තමයි කෘත්‍ය හැටියට ධම්මරාගය කියන කාරණාවෙන් විතර දැක්මක් ඇතුළේ ඉතර වීමක් සිදු වෙන්නේ.
ඇත්තටම මේ ලෝකේ ඉන්න තැනදී ගත්තාම ලෝකේ ඉන්න තැනදී ධර්මයට යමු වුණාම දැක්මකදී කොහොමත් මේ මම හෝ පිට හෝ කියන කතාවක් අදාළ නැහැ. නිතර වීම කියන ඥානෙ. ලෝකේ ඉන්න තැනදී තියෙන කාරණාව මට මං වැදගත් නොවි යමු වෙන්න බවක සිටීම. විචක්ෂණයත් එක්ක. ලෝකේ ඉද්දී මට මං වැදගත් භාවයකින් තොරව විචක්ෂණයත් එක්ක යමු වෙන බවක ඉඳීම තමයි ලෝකේ ජීවත් වෙන්නේ. දැන් එහෙම නැතුව වුණොත් එහෙම මට මං වැදගත් භාවයක් එක්ක ඉන්නවා කියන කාරණාවත් එක්ක ඉද්දී අර දැන් අපට කියන්නේ අපට කරන්න ඕන එකක් තියෙනවා නම් ඒක අර්ථාන්විත වෙලා නැහැ. අපට කරන්න ඕන කියන්නේ මාර්ගෘත්‍යත් එක්ක කරන්න ඕන එකක් තියෙනවා අර්ථාන්විත වෙලා නැහැ. දැන් අපි ඒක අහපව මාර්ගයයි දෙක පටලව ගන්න කිව්වොත් පැටලෙනවා. සාමාන්‍යයෙන් දැන් චූස් කරන්නේ තේමෙනවා. තවදුරටත් පැටලෙන ප්‍රශ්නේ. ඒවගේ විඩෝක ඉන්නත් මං කොහොමද මට මම වැදගත් නොවි ඉන්න කියන ප්‍රශ්නේ සාරස එනවා නේද ඔය දැන් මම ඉඳගෙන මේ ඔක්කොම කරන්න යන්නේ. දැන් අපි කොහෙන් කරත් අන්තිමට මට වැදගත් මට වැදගත් නොවීමෙන් වැදගත් වෙනවා. එහෙමයි. නමුත් ඉතින් ඒක මුලින් තියෙන්න ඕනේ. නැත්නම් අපට මොකක් කරන්න බැරි වෙනවනේ. හරි. එන මූලික හැඟීමක් හැටියට. නමුත් ඒක අර්ථය නෙමෙයි. මූලික හැඟීමක් හැටියට ඒක නැත්තම් අපට මේ ගහෙන් ගෙඩියෙන්න වගේ හබක් ගාලා ඉන්න බැරි වෙනවනේ. මූලික හැඟීමක් හැටියට තිබුණ නැත්තම්. එහෙමතු අපි ගත්තොත් එහෙම ඒ භාවයක් ලැබිච්ච එකේ තෘප්තිමත් භාවය අර්ථය සිදුවීමයි කියලා. එතකොට අර්ථය සිදු වෙන්නේ නැහැ. සිදුවීමේ කෘත්‍යදී ඒක වෙන්නේ. මට මං වැදගත් නොවන බවක් ලැබීම නැතුව මට මං වැදගත් නොවීමක් වෙන්න ඕනේ. මට මං වැදගත් නොවන බවක් ලැබීමක් නැතුව මට මං වැදගත් නොවීමක්. ඕකයි කෘත්‍යය. මට මං වැදගත් නොවුනද කියන එක ආයි අපිට ඇත්තටම අර්ථය සිද්ධ වුණාද නැත්නම් අනර්ථය සිද්ධ වෙන එකට පරීක්ෂා කරලා බලන්න පුළුවන්. අර ඒ කියන්නේ සත්‍යවාදී ගුණයක් කියන්නේ ඉදමිව සත්‍ය මොගමඤ්ඤ උදේට නම් වෙලා තින්නේ අනර්ථයක් වෙලා තියෙන නිසා. එහෙම ඒ වගේද අපිට ඒකත් පරීක්ෂා කරගන්න වෙන්නේ. ඔව් මෙහෙමයි ඉතින්. ඒකත් මේ මගේ පරීක්ෂණය. ඒකට අර මේ කල්‍යාණ මිත්‍රයාට පුළුවන් වෙනවා. ඔය ඒ කියන්නේ යමු වීමේ විදිහත් එක්ක කතා කරන්න පුළුවන්. කියන්නේ දැන් ලක්මාල්ට මේ ප්‍රශ්නේ අහන්න අවශ්‍යතාවයක් නැහැ. මට ඒක තේරුනොත් මම ඒ කාරණා කතා කරනවා. අන්න ඒ විදිහ එකක් තමයි තියෙන්නේ. එතකොට අර එහෙම නැතුනොත් එහෙම අපිට සොයන් වූ ප්‍රතිපදාවක් උපදවා ගන්න පුළුවන්. නේ? එහෙනම් ඒ කාරණාව කතා කරන්න බෑනේ. අපිට සොයන් ප්‍රතිපදාවක් උපදවා ගන්න. එහෙනම් ඒක බාහිරින් සිදුවෙන හික්මීමක් එක්ක තමයි. නැත්තම් කවදාවත් ඒ කියන්නේ ඒකට අවශ්‍ය වෙන විදිහේ කටයුතු ටික ටික හැදෙන්නට ඕනේ. ඒ හැදෙනකොට තමයි ඒ කාරණාවලට ඉස්මතු වීමක් ඉඩ දෙන්නේ. නැත්තම් වෙන්නේ නැහැ. ඉතින් අර ඒක අපි දැන් කොහොමද හරියට යම් කිසි කෙනෙක් මූලිකව මොනවා හරි එකක් එක්ක යමු වෙනවනම් යම් පමණකට හරි ඒ හැඟීමක් කියදෙනවනේ. ඒ කියන්නේ ඒක අර්ථාන්විත වෙනවා කියන එක නෙමෙයි. යම් පමණකට ඒ කාරණාව කියදෙනවා. ඉතින් ඒක එතකොට අර දිගට ඒක ප්‍රායෝගික වෙන තැනදී තමයි පුදුම විදිහට අර්ථාන්විත වෙන්නේ. නිකන් යමු වෙන්නේ නැහැ. ගුණධර්ම වර්ධනයත් එක්ක ඒකයි. ඔව් ඇත්තටම සත්‍යවාදී වෙන කෙනා ගුණධර්ම වර්ධනය වෙනවමයි. ඒක නැති වෙන්නේ නැහැ. ඒක තමුන්ට ඇසෙස්මන්ට් එක ගන්න පුළුවන්. තමයි ගුණධර්ම වල. ඒක අපි තෘප්තිමත් වෙන්නට ඕනේ. ඇත්තටම දැන් අපි තෘප්තිමත් භාව සමහර ඒවා තියෙනවනේ. දැන් ඒක මට මම වැදගත් නොවෙන එකත් එක්ක පොඩි ප්‍රොපෝෂන් ඒක ලෝකයේ මට්ටමින් ගුණේ අපි දැන් ලෝකේ ජීවත් වෙන තැනදී ඒ ගුණේ තෘප්තිමත් භාවයක් නැති වුණොත් එහෙම අපිට ජීවත් වෙන්න බෑ. දැන් පීති සම්පෝඥයන්ගේ භාවිතා කරන්න ඕනේ. නේ? එතකොට කල්යන මොකද්ද අර
අනිත්‍ය මම අසුබ සංඥාව ඔය කරුණු ගොඩාක් භාවිතා කරන ඒවා තියෙන ඊළඟට මේ සීලේ අනුස්සතියක් තියෙන්නේ. සීලේ පිළිබඳ අනුස්සතිය. ඒතර මේ ඔක්කොගෙම සතුටු භාවයක් නෙන්නේ ප්‍රීතියක් නේ. ඒකෙන් ඊට පස්සේ යන්නේ. ඊළඟට බික්කුණු පස්සේ සූත්‍රයේ තියෙන්නේ ප්‍රණීත පණීත භාවනාවක් කරන්න කියලා. දැන් අපි ප්‍රණීත පණීත භාවනාවක් හැටියට නිවන අල්ලගන්න. ආරෂ්ඨාංග මාර්ගය අල්ලගන්න. නෑ. එහෙනම් ප්‍රණීත වූ පිළිලා කරන භාවනාවක් හැටියට පුරුදු කිරීමක් ඕනේ. එතකොට ඒකෙදි අනිවාර්යෙන් ඒ ගුණ ධර්ම පැති. ඒ සතුටු වීම. මාන්නක්කාරකම නෙමෙයි සතුටු වීම. අපිට දැන් හරි පුදුම එකක් තියෙනවා. මාන්නය අල්ලගන්න එපා. හරි. මැනීම කියන එක වැරදි. ඒක ඇත්ත. දැන් මාන්නය අල්ලගන්න එපා කියලා අපි දැන් ඒ හතුට භුක්ති විඳින්නේ නැහැ කියලා මාන්නය ප්‍රහාණයද? නෑ නේද? ඒකෙන් අපිට තව හේතු කාරණයක් එනවා. එනිසා ප්‍රීතිය ප්‍රමුදිත භාවය කියන එක වැඩිනේ අන්න ඒකත් එක්ක. ඒතකොට අර දරත වලට එන්න ඉඩ නැති වෙන අපට යම් වටිනා දෙයක් එක්ක ප්‍රීති ප්‍රමුදිත භාවය අල්ල ගන්නවා. මිස්සේ කියන්නේ ආශ්‍රය කරගෙන ප්‍රහාණය කරන්න ඕන පැත්තෙන් සම්මත ඔය කතා කරපු කාරණේ දකින්න ඕනේ. ඔව්. මේ විසත් දැන් පාරායන වගේ කට්ටිය දැන් එයාලගේ ධර්ම හිතපු ධර්ම විනයක් එක්ක දැක්මක් තියෙනවා. එයාලා ප්‍රශ්න අහන්නේ එයාලගේ දැන් ඒක සමාපත්තියක් හරි විමුක්තියක් හරි කියලා ගත්තොත් ඒකේ ඉඳගෙන නෙවෙයි ප්‍රශ්නේ අහන්නේ ධර්ම විනයක් එක්ක. ධර්ම විනයක් එක්ක ප්‍රශ්නයක් කතා කරන්නේ. ඒතකොට දැන් අපි හිතමුකෝ ඉදමේව සත්‍යං කියලා හරි මටම වැදගත් නැහැ කියලා හරි අපිට මේ ඒක දැක්මකදී සිදුවෙන කාරණයක්. ඒතර ලෝකේ අපි ලෝකේ ඉන්නවනේ. ඒතර ලෝකේදී අපි අර දැක්මක් එක්ක ඉන්නවා කියලා එකක් අපිට බලෙන් සංකල්පකින් යන්න බෑ. ඒතර ලෝකේ ඉන්න කෙනෙක් හා බැඳිච්ච දෙයක් හැබැයි අර දැක්මට අදාළ විදිහේ කියන්නේ අදාළ ඒ ගති ඉක්මවීමක් නෙමෙයි. ලෝකේ විදිහටම ජීවත් වීමක් කරන්න වෙනවා. එතකොට මේ අර දැක්මක් එක්ක හැසිරීමක් තියෙනවා. එතකොට එයාට මේ ඒක තුල එයා සතුට වෙනවා කියන එක උනත් අපි ගන්නෙ දැන් ડોක්ටර් හබුලිකත් එක්ක ගුණධර්ම වල මේ මම අර මට වැදගත් වෙලා සතුටු වීමක් කියන එකට වඩා අර ඊට එහා ගිය ක්‍රමයක් මෙයාට එතකොට ඒ සතුට මුක්ති විඳීම වුණා. ඔව් යා තුළ එහෙම ලැබීමක් හැටියට නැතුව ඒ කියන්නේ ඒක ફોકસ කරේ වෙන එකකින්. සිදුවීම තුළ වෙන දෙයක් වුණාට ફોકસ කරේ වෙන. කියන්නේ යා සිදුවුනේ යම් වෙන සිද්ධියක් ඒකින් හතර මුක්ති විඳින්නේ. දැන් අපි හැම වෙලෙම මේ අපි තුලින් ඉදෙන කාරණාවක කවරදාකවත් යෙදුණා යමක් කෘත්‍ය හැටියට පිටින් කතා කරන්න පුළුවන් මට මම වැදගත් කියලා. ඒක අර මට මම වැදගත් කියන කාරණාවට වඩා ඒ භාවත්වයකට වඩා අර වෙන ස්වභාවයක් එක තියෙන්නේ. ඒක තමයි සක්කාය දිට්ඨිය වෙනම් ප්‍රහාණය කතා කරලා අස්මිමානිය වෙනම් ප්‍රහාණය කතා කරනවා. සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනම කතා කරලා අස්මිමානිය ප්‍රහාණය වෙනම කතා කරනවා. වෙනම කතා කරන්නේ සක්කාය දිට්ඨිය කියන එක තව එකක් අස්මිමානිය කියන එක තව එකක් කියලා ඒ විදිහ දාගන්න එකට නෙමෙයි. ඒ කෝණත් එක්ක කතා කරන විදිහ. එතකොට මේ කෝණත් එක්ක කතා කරනකොට දැන් අපි ගත්තොත් එහෙම ගොරෝසු කෝණයත් එක්ක දැන් මෙහෙම හිතන්නකෝ දැන් ડોක්ටර් අහපු කාරණාවෙන්ම යම් කටයුතු ටිකක් ડોක්ටරට කරගෙන යන්න ඕනේ. කරගෙන යන්න ඕනකම තියෙද්දි ඒකේ තියෙන වටිනාකම ඉස්මතු කරලා කතා කරන්න ඕනේ මිසක්. එයාට වැඩින්නේ ඒකත් එක්ක වඩා ගන්න ඕන නම් ඒ කරුණු එක්ක යන්න ඒ ප්‍රතිපදාව යන්න තියෙන ඒකත් එක්ක කතා කරන්න තියෙන්නේ. එතනත් පෙන්වන්න පුළුවන් වැඩිමත් එක්ක ඔන්න සිදුවෙන විදිහ. එහෙම නැතුව අර ඒක හැබැයි අපි හොඳට තේරුම් ගන්න ඕනේ අපි අර වෙන කාරණාවක් කියන්නේ මේ ප්‍රතිපදාවක් එක්ක යොමු වෙච්ච බවක් එක්කම තමයි ඒ කාරණාව සිදු වෙන්න ඕනේ. දැන් මුදිතාව කියන එක තියෙන්නේම අනිත් අයගේ කාරණාවක හතුරු වෙන කාරණාවක්. ඉතින් මුදිතාව අර්ථී ප්‍රහාණයට අවශ්‍යතාවය තියෙනවා.
එහෙනම් අනිවාර්යෙන් ඒ කාරණා එහෙනම් අපි නොකරම කියන්නේ ඒ කරුණු ටික සම්පූර්ණයෙන් සාධාරණයි මේ අයට කිව්වා. නේ. කෙලින්ම ඊතර වෙනවනේ. ඒතර කතාව සම්පූර්ණයෙන් ඉවරයි. හැබැයි අපි ඒකෙදි කියවෙන්නේ නැහැ ඕනේ ඒකත් හරිනේ අපට මේ අල්ලගෙන මේ ඉන්න කාරණාවක් හිටියා කියලා මෙහෙම ප්‍රශ්නයක් නැහැ කියලා අර මිගසාල සූත්‍රයෙන් පුද්ගලයන් මනින්න එපා කියන කාරණාවට දුන්න කරුණ පුද්ගලයන් මනින්න එපා කියන කාරණාවට නෙදුන්නේ එහෙනම් ඉතින් අපටත් මේවා තියෙනවා ඒ නිසා ඉතින් එහෙම වුණා කියලා ප්‍රශ්නයක් නැහැ නේ කියලා ගන්න කියන කාරණාව නෙමෙයි එතන තමයි ධර්මයක් අහන්න සුදුසුත්තේ කියන එකයි. එතකොට දැන් අපි ඒ මට මම වැදගත් නැහැ කියන කාරණාවකට අපි යොමු වුණාම කියන්නේ අපි එහෙම ගතියක් උත්පාදනය වුණොත් එහෙම ඒකෙදි අපිට අර ප්‍රශ්න එනවද කියන එක. ඒ කියන්නේ දැන් අපි අහන්නේ එහෙම භාවයකුත් තියෙනවා මට මම වැදගත් නැති භාවයක් තියෙනවා. නමුත් මට මම මගේ ගුණධර්ම වලින් සතුටු වෙනවා කියන කාරණාව අර දැක්මක් එක්ක එන එක නෙවෙයිනේ. ඒතකොට ඒ දැන් අර මට මම වැදගත් නැහැ කියන ගතියක් එදිලා තියෙනවා නම් එයාට මට අන්න එහෙම එකක් අයන්නේ. ඒ ගතිය එදිලා තියෙනවා නම් එයාට ඒ ප්‍රශ්නේ එන එකයි දැන් අපි හිතමු ડોක්ටර් අහපිකත් එක්ක අර එතකොට දැන් අපිට මේ ස්වභාවයන් දෙකම දන්නවනේ. දෙකම දන්න මම ඉන්නේ. එතන මට ඔය කාරණේ හිතුණා වෙන පැත්තකින් දැන් ගුණධර්මයක් එක්ක සතුටක් කියන එක හරි ස්වභාවිකයි. අපි ඊළඟට වෙන කෘතිමව ගේනවා දැනුමත් එක්ක කියලා දෙනවා මට වැදගත් නොවිය යුතුයි කියලා ඉවර වෙලා අපිට සීයේ පිළිච්ච ගමන් අර සතුට වහලා ඉවර වෙලා අපි දැනුමින් ගේනවා මේ දැන් මම සතුට වෙනවා මට වැදගත් වෙනවා මම දැන් මට වැදගත් නොවිය යුතුයි කියන මට වැදගත් වීම ආයි පිටිපස්සෙන් ඇවිල්ලා එහෙම එකක් කියලා මට හිතෙන දවස අර දෙවෙනි ඊට පස්සේ දෙක කෘතිමයි වගේ කියන්නේ. ස්වභාවයෙන්ම සියලුම කාරණා අර්ථාන්විත වෙනවා නම් ඇත්තටම කතා කරන්න දෙන්නේ. ඒක ඇත්තටම සමහර කරුණු කතා කරන්න ඕනේ නැත්තේ. දැන් අපි හිතමුකෝ මද්දස්සීගේ හිතන විදිහත් එක්ක මද්දස්සී යම් කිසි විදිහකදී කාරණාව කතා කරන්න තියෙන්නේ. එහෙනම් හරිද කිවි සමහර අදි සීල අධිචිත්ත අධිපඤ්ඤා හික්මීම කියන කාරණාව ඒක ආයේ තව කෙනෙක් අහගෙන හිටියට වැඩක් නැහැ. වැඩක් නැහැ කියන්නේ ඒ තනි කර එතෙන්ම කතා කරන්නේ. ඒතර එතෙන්ද කතා කරනකොට සමහරවිට ඒක පුංචි දෙයක් වෙන්න පුළුවන්. එතකොට තව මේ අර ගැඹුරින් ගොඩාක් හිතන කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ මොකද්ද මේ කියලා. හැබැයි අර කාරණාවක තමයි බලන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා සමහර කරුණු තියෙනවා ඒක අපට මේ අහු වෙන ටික කියන්න පුළුවන්. හැබැයි කියපු කියමනින් සිදුවීම අර්ථාන්විත වෙලා තියෙන්නේ. දැන් අපි ගත්තොත් මට මං වැදගත් නොවෙනවා කියන කාරණාව තුළ කියපු කියමනින් සිදුවීම අර්ථාන්විත වෙලා. ආයෙ මුකුත් කියන්න ඕනේ නැහැ. මට මං වැදගත් නැහැ කියලා අල්ල ගන්නව නේද? ඒ කරුණ මුකුත් කියන්න අවශ්‍යතාවයක් නැහැ. එකෙන් සිදු වෙලා තියෙන්නේ. ඊට පස්සේ යම් කෙනෙකුට ඔය කාරණාව එක්ක එහෙම භාවාත්වයකට ගිහිලා තියෙනවා නම් එතකොටයි ආයෙ කියන්න ඕනේ. නැත්තම් මොකද වෙන්නේ? අර සිදුවීම දැන් ධර්මයේ කියද්දී යථාර්ථ සිදුවීමනේ කියන්නේ. ඒක කියලා ඉවර වෙලා ඊට පස්සේ එයාට තවත් දෙයක් ඇහෙනවා අන්න අර භාවත්වයකුත් තියෙනවා කියලා. එතකොට දැන් එයාට සිදුවීම් දෙකක් සිදුවීම වල ඉඩක් නැහැ. එහෙනම් සිදුවීම කියන කාරණාවට ඉඩ දුන්නාට පස්සේ ඊට පස්සේ අල්ල ගන්න විදිහත් එක්කයි කතා කරන්න තියෙන්නේ. එහෙම නැතුව කතා කරන්න ගියොත් එහෙම මොහොත හත් ගැව්වක් තියලා මුඩේ ගහනවා වෙනවා. සයන්සිකට දැන් සයන්ස් කියනෝනේ විතරම මට මාව වැදගත් නෑ. අනිත් කෙනාට එක දෙන්න මට දෙක දෙන්න. අර ඒක කියන්නේ ප්‍රවේශක මට්ටමේ ඉන්න කෙනෙක් උනා දැන් එයා වෙන කියන්නේ ස්වභාවිකව යනකොට වැරදි පාරක යනවා නම් තමයි සයන්ස් කර්ම කතා කරන්නේ. ඒ කියන්නේ නැතුව කියන්නේ ප්‍රවේශ මට්ටමේ ඉන්න කෙනෙක් සයන්ස් මතක් කරන්නේ අතන එක මෙතනට ඇඳගත්තොත් එයාගේ අර කුණුදුළු මට්ටමේ එකම කැඩිලා යනවා. දැන් අපි ගත්තොත් දික්ක මත්තන් කියනවා දැක්කොත් දැක්කා විතරයි. ඇසුනොත් ඇසුනා විතරයි. දැන් ඕකේ ඔක්කොම කියලා නැද්ද?
සේරම කිව්වා. දැන් අපට පුළුවන් දැන් අද ක්‍රමයක් තියෙනවා. දැක්කා විතරයි. දැන් අපට පුළුවන් මේ දැක්කා ඕන දැක්කා ඉතින් හරියන්නේ. දැන් ওই විදිහට මොනවට හරි යමු වෙන්න පුළුවන්. එක එක්කෙනා එක එක විදිහට නම් යමු උනේ. ඒකට අදාළ ටිකනේ කතා කරන්නේ. ඒක අර්ථ විශ්ලේෂණය. ඇත්තටම අන්න එක තමයි දස කතාවෙන් සූත්‍රයේ අර්ථය අර්ථාන්විත වුණා නම් එයාටයි කතා කරන්න දෙයක් නැහැ. ඒ සූත්‍රයේ අර්ථය තුලින් යම් කිසි කාරණාවක් සිදු නොවෙච්ච නිසා එයාට බාහිරින් උපකාර, ඒ කියන්නේ අතන බාහිර උපකාරෙම තමයි තවදුරටත් උපකාර අවශ්‍යයි. උපකාර අවශ්‍ය වෙන තැනදී අන්න එහෙනම් ඒ ධර්මපරියායෙන් ඒ කෙනාගේ හැදිච්ච කෝණය මොකද්ද? එතෙන්ද කතා කරන්නේ. නැත්නම් සමස්තයක් වශයෙන් කියනකොට අපි අරක අලුතෙන් දාගන්නවා. දාගෙන ඒක වැරදි කියලා දැන් එතකොට දැන් මට මං වැදගත් නැහැ කියන එකයි මට මං වැදගත් නැති බව ලැබීම කියන එකයි මේ දෙකම වැරදි භාවයකුත් ආය. ඔක කොනක් අවසානයක් කියන්නේ නෑ ඊට පස්සේ. දැන් මම තව එකක් කියන්නම්. දැන් අපි මොනවද දෙයක් කරත් හිතින්නේ නේ. හිතින්. ඊළඟට ඒ හිත බලන්න. ඒක හිතින්නේ. ඒකත් බලන්න. ඒක ඒත් හිතින්නේ. අන්න ඒකත් බලන්න. ඒත් හිතින්නේ. කවද්ද ගැලවෙන්නේ? ගැලවෙන්නේ නෑනේ. එතකොට එහෙනම් අපි යාගේ හිතන විදිහ එක අනන් තමයි අපේ කරුණ කියන්න පුළුවන්. නැත්තම් කවදාවත් ගැලවීමක් වෙන්නේ නෑ. අපි අර වෙන ස්වභාව, ඒ කියන්නේ අපට හැම වෙලෙම මොනවා හරි පැත්තක එක මැනීමක් හේදෙනවා. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. මම අර මේ ළඟදී දේශනාවක මොකක් හරි කිව්වේ සක්කායයි දැන් අපි ඉතල සාකච්ඡා කරමු තමයි. සක්කායයි සක්කාය නිරෝධයයි කියලා දෙපැත්තක් හේදෙනවා නම් අපි ওই කාරණාව එක්ක අපි අහුවෙන්නේ සක්කාය නිරෝධයට. සක්කාය නිරෝධය කියලා läග ගන්නවා. සක්කායට වෙන්න. ඉතින් මේ දෙකත් එක්ක අපි ආයි කොනෙක් කොටු වෙලානේ. නේ? නේද? ඉතින් අර වගේ හත් දුන්නොත් මට මං වැදගත් නොවෙන්න කියනකොට කෘත්‍ය දුන්නාම මට මං වැදගත් නොවෙන බව ලැබීම කියන මේ දැන් ඔක්කොම ආයෙත් මැන්නේ නැද්ද? ආයෙත් මැන්නේ. කොහෙන් ගියත් අවසානයක් එන්නේ. එහෙනම් සිදුවීමට ඉඩ දෙන්නට ඕනේ. ඒකත් එක්ක දෙන්නට ඕනේ. එහෙම වුණාම තමයි ඇත්තටම ඒ කෙනාගේ කියන්නේ හැම වෙලෙම බලන්නට ඕනේ කෙනාගේ ස්වභාවය ගැන පොඩි විපරමක් කියන්නේ ඒක උතුම් කල්යාණ මිත්‍රත්වය ඇතුළට කල්යාණ මිත්‍රත්වයේ තුලින් අන්න ඒ කාරණාව පුළුවන් හැටියට ඒක බලලා තමයි අර කරුණ කතා කරන්න ඕනේ. එතකොට කියන කාරණාව වැරදි නේ. හැබැයි ඊදිච්ච කෙනාට. නේ. අර තේරග උදානික තියෙනවනේ සාරිපුත්‍ර සාරණ ලකුණු බද්දි සාරණසිට. දැන් ඒ කියන්නේ තවත් අල්ලගෙන ඉන්නේ කියලා නෙමෙයි කියන්නේ. වක්‍රේ අල්ලගෙන ඉන්නේ ඒක නෙමෙයි කියාගෙන යන්නේ. ඒකවල දැන් ඔන්න අපි හිතමු මට මං වැදගත් නැහැ කියන කාරණාවක කෙනෙක් දැක්කා. දැකලා අර්ථාන්විත වුණා. දැන් අපිට හිතනවා අල්ලගෙන කියලා. දැන් අපි මෙහෙමත් තියෙනවා කියලා අපි කිව්වහම ඉතින් එයාට ඒක අදාළ නැහැ. හැබැයි කෙනෙක් අල්ලගෙන ඉන්නවා. අන්න ඒ කරුණ තුල අපි හොඳට ඒක බලන්න ඕනේ. ඒකත් එක තමයි. ඇත්තටම ඒකත් එක්ක ඒ බැලීම නිකන් සම්පූර්ණයෙන්ම හුදු කතාවෙම බෑ. අන්න එකයි වැඩේ තියෙන්නේ. දැන් අපි හිතමුකෝ ડોක්ටර් මට මොනවද කියනවා කියලා. ඒකෙදි මම ඒ වෙලේ මොනවක් හරි උත්තරයක් දෙන්නාට ඒක ඇත්තටම අර චර්යාවෙන් තමයි යම් කිසි විදිහකට මේ ඒ කරුණු ටික හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ වෙලේ තියෙන ඕනකමට ඒ වෙලේ ප්‍රශ්නෙට කාරණාවක් කතා කරාට ඊට පස්සේ කියන්නේ මේ කතා කරන කාරණාව අනුව දැන් ඇත්තටම ගත්තොත් මේ කතා කරන කාරණාව අනුව කියන්නේ මම දැන් ડોක්ටර් ගැන හොයනවා, මන්දස්ස ගැන හොයනවා, සෝරත ගැන හොයනවා, හසිත මල්ලි ගැන හොයනවා කියලා එකක් නෙමෙයි. අර කතාවත් එක්ක මට එක එක්කෙනාගේ කියන්නේ මට දැක්මක් හැදෙනවනේ. කතාවත් එක්ක ලකුමාල්ගේ ඒ කියන්නේ හැමෝගෙම කතාවත් එක්ක දැක්මක් මොනවා හරි දැක්මට අනුව ඇත්තටම යෙදිනවද? දැක්මට අනුව ඇත්තටම යෙදීමක් වෙනවද? එතකොට ඔය කාරණු එක්ක කතා කරනකොට තමයි ආපහු එතනින් එහාට මේ අල්ලගෙන ඉන්න විදිය තමයි කතා කරන විදිය තුල යම් කාරණාවක් ඉස්මතු ගන්න පුළුවන්. ඒක එකපාරට මේ ප්‍රශ්නයක් උත්තරයක් එක්ක විතරක් කතා කරන්න බෑ. ඊළඟට ඒක එක්ක තමයි මොනවද කරන්න කියලා ඒ කරන කාරණාව ඊළඟට කරන වැඩ පිළිවෙල. නැත්නම් මම අර සමස්තයක් වශයෙන් මේ සති සම්පජන්ණය කියන කාරණාව ඔය කරුණු කිව්වේ එකක් කරන්න
කරනකොට එක එක්කිනාට මොන හරි දේවල් එක ඉදෙනවනේ. එතකොට ඉදෙනකොට දැන් මම අර කිව්වේ අහන ප්‍රශ්නයක් කරලා උත්තර දෙනකොට දැන් ඒකට මම සාප්පුව දීලා මේ යන් කියන එකට නෙමෙයි. මොනවා හරි කරනකොට හිතේ වැඩිමකුත් වෙනවා. ඒ වැඩිමත් එක්ක ජීවිත පැවැත්ම සිදුවීමයි මේ සියල්ලක් මේක අර යම් කිසි විදිහකට ප්‍රායෝගිකව ජීවිතය ගැන බලන්න පුළුවන්. දැන් බලන්නකො උදේ සාකච්ඡාවේ පොඩි දියුණුවක් තියෙනවානේ. දැන් බලන්නකො සමහර ඒවා ගත්තාම එතකොට අර ඇයි ඒ වෙනස් වෙන්නේ? ඒ කියන්නේ දැන් අපි එකපාරටම එකපාරටම කණේ පාර ගහන්න ඕන විදිහක් තියෙනවා. නැත්තේ නෑ. සමහර ඒවා තියෙනවා සමහර ඒ විදිහට. ඉතින් ඒක බලන්න ඕන. මට මම වැදගත් වෙනවා ගමන් දැන් අපි පිළිත් කරනවා. පිළිත් කරනකොට දැන් අපි ගැටීමකින් කරනවා නම් මට මා වැදගත් වෙලා තියෙනවා. එතකොට අපි සාධාරණ කතාවකින් අපි කියමු මොනවාද අපිට ඒක අතපොතේ ගමන් මේක නගමින් වගේ වෙනවා. ඒක කියන්නේ දැන් ප්‍රායෝගික නියතන ජීවිතේ ඒ ප්‍රායෝගික අපි කරන ජීවිතේ නම් මේ අපිට වැදගත් භාවයක ඒක දිනනවා. එතන තමයි මට හිතෙන්නේ. මට හිතෙන්නේ අර අපිට ගුණධර්ම පැත්තට දැන් දෙවිලා තියෙන්නේ සත්‍යවාදී පැත්තට දැන් දෙවිලා තියෙන්නේ. එතන හිරවීමක අපි අර අපේ පුරුද්දත් එක්ක ඒගොල්ලෝ අපි ගුණධර්ම වලට ඇවිල්ලා නැතිකම නිසා අපි අර ඉස්සෙල්ලා කියනවාගේ ගුණධර්ම හතරාගෙන යන වගේ මට්ටමකට යන නිසා තමා වැදගත් වෙලා තියෙනවා කොයි ඔව් මේ මට්ටමින් ඒක හරි. මොකද මේ මට්ටමින් ඉඳලා ඒ කාරණාව තමයි කරන්න තියෙන්නේ. එතකොට අපි එතනදී මේ මට්ටම කතා කරන්න ඕනේ හැරෙන්න. ඒ කටයුත්ත කරන්න ඕනේ හැරෙන්න වෙන දෙයක් කරන්න බෑනේ. අර්ථාන්විත වෙන එක වෙන එක. අනිත් කාරණාව වෙන එක. ඉතින් ඒකට අපිට තල්ලු වෙන මම ඔය මේ සමහර මමත් ඔය ඉඳලා හිටලා කරන જાති එක සැරයක් කීවතරයක් මම කියලා තියෙන්නේ. අර ඒක ඇත්තටම දැනිලමයි කරන්නේ. ඒ කියන්නේ දැනිලම මේක කරනකොට හරි ස්ප්‍රීතියක්. කියන්නේ ගොරෝසු මට්ටමේ. අන්න ඒ වගේ කාරණා එක මේ ගොරෝසු මට්ටම් හැදෙන විදිහක් එනවා. ඒක මම මම ගුරුතර කියනවා මේ අපි කියලා. ඒක මම මම ඉස්සලගේ ඒ අර ඒ කියන්නේ ඔය දෙක එකට යනවනම් කොහොමද? නේ අර ඒ විදිහේ හිතන කටයුත්තයි ධර්මයෙන් අර විදිහට කටයුත්තයි